පරිගණක ක්‍රම ලේඛන. එහෙම නැත්නම් කම්පියුටර් ප්‍රෝග්‍රෑම් එකක්. අපි ඕනම කෙනෙක් ජීවිතයේ මේ විදිහට ප්‍රෝග්‍රෑමින් කරලා ඇප් එකකින් වැඩ කරලා ඇති. ඒක සිස්ටම් කම්පියුටර් සිස්ටම් එකකින් වැඩ කරලා ඇති, මොබයිල් ෆෝන් එකකින් වැඩ කරලා ඇති. එහෙම නැත්නම් වෙනත් ඔටෝමේටඩ් සිස්ටම් එකකලා වැඩ කරලා ඇති. මේ කුමන එකක් ගත්තත් ක්‍රම ලේඛන වලින් තමයි මේ හැම පද්ධතියක්ම සැදුම්ලත් වන්නේ. ඒතර පරිගණක ක්‍රම ලේඛනයක් කියලා කියන්නේ යම්කිසි කාර්යයක් කරගන්න අපි කම්පියුටරේට දෙන උපදෙස් මාලාවක්. ඒතර ඒ සඳහා අපි ක්‍රම ලේඛන භාෂා භාවිතා කරනවා පරිගණකයට උපදෙස් දෙන්න. අපි කියන ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජස් කියලා. ඒතර අපි දැන් කලින් ඉගෙන ගත්තා ව්‍යාජකයේ ඇල්ගොරිතමයක් සංවර්ධනය කිරීම වැදගත්කම සහ ඇල්ගොරිතමයක් නිරූපණය කරන ආකාරය කියලා සටහන් සහ ව්‍යාජකයට භාවිතා කරලා. එතනදී අපි පාලන ව්‍යුහන් තුනක් යටතේ කතා කරා ඔයගලන්ට මතක ඇති අනුක්‍රමණය තේරීම පුනර්කරණය යටතේ. සහ ඒ සියල්ලම එකට තියෙන අවස්ථාවත් එක්කලා. ඒතකොට දැන් මෙතන සිට අපි මේ න්‍යායාත්මකව ඉගෙන ගත්ත ඇල්ගොරිතම් එක අපි කොහොමද ක්‍රම ලේඛනයක් තුලින් අපිට මේක හදන්න කියන එක තමයි මෙතනින් එහාට අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒතර මේ පරිගණක භාෂාවන් ගත්තාම අපිට කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජස් ප්‍රධාන වශයෙන් මේ ප්‍රධානම ආකාර ජෙනරේෂන් 4කට වර්ග කරන්න පුළුවන්. සමහර පොත්පත්වල තියෙනවා ජෙනරේෂන් 5ක් ආදී වශයෙන්. අපි මෙතනින් බලමු මේ ඔයගොල්ලන්ගේ සිලබස් එකේ මේ කම්පියුටර් ජෙනරේෂන් අනුව ඒවැ ලක්ෂණ සහ මේ පරිගණක පරම්පරාවල අර අපි පරිගණක පරම්පරාව ඉගෙන ගත්තානේ ඒ වගේ තමයි පරිගණක භාෂා පරම්පරාවත් අපිට මේ විදිහටම ඉගෙන ගන්න පුළුවන්. පළමු පරම්පරාවේ පරිගණක භාෂා ගත්තාම පළවෙනි පරම්පරාවේ පරිගණක භාෂා එක බිඳුව මත පදනම් නැත්නම් මැෂින් ලැන්ග්වේජ් එක මත පදනම් වෙන භාෂාව. ඒ කියන්නේ කෙලින්ම කම්පියුටරේට CPU එකට නැත්නම් පරිගණක පද්ධතියට තේරෙනවා. ඒ කියන්නේ මැෂින් එකට අවබෝධ කරගන්න පුළුවන් පරිවර්තනය කිරීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේක මුල්ම යුගයේ කම්පියුටර් වල මේ තියෙන ඇත්තටම අද වුණත් අද පරිගණකයේ වුණත් ඇත්තටම කම්පියුටර් තේරෙන්නේ එක බිඳුවෙන් දෙන උපදෙස් පමණයි. ඒතකොට මේ මුල්ම යුගයේ පරම්පරාවල තිබ්බ කෙලින්ම එක බිඳුව. ඒ කියන්නේ විශාල ස්විච් බෝඩ් එකක්. ඔයගොල්ලන්ට මතක ඇති මාක් 1, ENIAC, EDVAC වගේ පරිගණකවල විශාල ස්විච් බෝඩ් එකක් කරහා තමයි ආදාන දුන්නේ කම්පියුටර්. ස්විච් එක ඔන් කරද්දී එකයි, ස්විච් එක ඔෆ් කරද්දී බිඳුව ආදී වශයෙන්. ඒ අනුව ගත්තාම ඒක තරමක් අපහසු කාර්යයක් වෙනවා. මොකද ක්‍රම ලේඛනයක් කරනවා කියන එක ලේසි වැඩක් නෙවෙයි. ඒ විදිහට. මොකද සරල උපදේශ නම් දෙන්න පුළුවන්. නමුත් සංකීර්ණ උපදේශ පරිගණක පද්ධතියට ඒ විදිහට දෙන්න තරමක් අපහසුයි. ඒතර මේකෙදී විධාන ඇඳුරක් කිරීම සඳහා සංකීර්ණ ක්‍රියාවලියක් මේ විදිහට මොකද හાર્ඩ්වෙයාර් පිළිබඳව දැනුමක් තියෙන්න ඕන. මේ විදිහට පරිගණකයට මේ විධාන දෙන්න. කියන හાર્ඩ්වෙයාර් පිළිබඳ නොලෙජ් එකක් නැතුව දැන් නම් අපි අද කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් කරද්දී ඒකේ ප්‍රොසෙසර් එකේ වේගය නැත්නම් ඒකේ ස්වභාවය RAM එක ආදී භෞතික දේවල් ගැන හිතන්නේ නැහැ. කෙලින්ම අපි ප්‍රෝග්‍රෑමින් කරනවා. ඒක ඕනම කම්පියුටර් එක ධාවනය කරගන්න පුළුවන්. ඒ කියන්නේ නූතන ක්‍රම ලේඛන හાર્ඩ්වෙයාර් වලින් ඉන්ඩිපෙන්ඩන්ට්. හැබැයි මේ මුල්ම යුගයේ පහළ මට්ටමේ පරිගණක භාෂා හાર્ඩ්වෙයාර් මත තීරණය වෙනවා, ඩිපෙන්ඩ් වෙනවා. හරි යන්ත්‍රයේ මත යැපෙන භාෂාවක් කියන්නේ ඒකයි. ඒ කියන්නේ එක මැෂින් එක රන් කරපු කෝඩ් එකක් තව මැෂින් එක රන් කරන්න බෑ. ඒකට වෙනස් ඒ ප්‍රොසෙසරේ ඒ ප්ලැට්ෆෝම් එකයි අනුව වෙනස් වෙනවා. හරි? ඒ කියන්නේ කම්පියුටර් ප්ලැට්ෆෝම් එක කියන්නේ මෙහෙයුම් පද්ධතිය ඒක තියෙන හાર્ඩ්වෙයාර් කොටස් ටිකනේ. ඒතර ඒක අනුව වෙනස් වෙනවා. එකක print command එක එක බිඳුව දෙන එක තව එකක වෙනස් වෙන්න පුළුවන්. ඒක IBM ප්‍රොසෙසර් එකද Intel ප්‍රොසෙසර් එකද ආදී වශයෙන් වෙනස් වෙනවා. ඒ මුල්ම යුගයේ නම් ප්‍රොසෙසර් තිබුණේ නැහැ නේ. මැෂින් එකෙන් මැෂින් එකට වෙනස් වෙනවා. හරි? පරිවර්තක මෘදුකාංග අවශ්‍ය වෙන නිසා ක්‍රියාත්මක කිරීමේ වේගය වැඩි වෙනවා. මේවා කෙලින්ම ඩිරෙක්ට්ලි මැෂින් එකට තේරෙනවානේ. ඒ නිසා පරිවර්තනයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ දෙවෙනි පරම්පරාවට එද්දී දෙවෙනි පරම්පරාවේ දැන් පළවෙනි පරම්පරාවේ පරිගණක භාෂාවලට අපි කියන යාන්ත්‍රික භාෂාව. එහෙම නැත්නම් මැෂින් ලැන්ග්වේජ් කියලා. දෙවන පරම්පරාවට එද්දී අපි දෙවෙනි පරම්පරාවේ පරිගණක භාෂාවලට කියනවා ඇසෙම්බලි ලැන්ග්වේජස් කියලා. නැත්නම් ඇසෙම්බලි භාෂාව. මෙන්න මේ එක බිඳුවෙන් උපදෙස් දෙනව වෙනුවට දෙවෙනි පරම්පරාවේදී අපි සංකේත භාෂාවක් භාවිතා කරලා මේ ඇසෙම්බලි භාෂාවෙන් උපදෙස් දෙනවා. හරි? මෙතනදී විධාන කීපයක් භාවිතා කරමින් අපි පරිගණකයට උපදෙස් දෙනවා. අතරම විධාන ගොඩක් නැහැ. 15ක් 10ක් ඒ වගේ කුඩා විධාන ප්‍රමාණයකින් සමස්ත ක්‍රියාවලිය හසුරවනවා. එතකොට මේ ඇසෙම්බලි භාෂාව රෙජිස්ටර් වල එහෙම කමාන්ඩ්ස් එහෙම දෙද්දි මේ ඇසෙම්බලි භාෂාව ඔයගොල්ලන්ට හම්බ වෙනවා. මෙතනදී බිඳුව සහ එක යන සංකේත නාම වලින් විධාන ලබා දෙන නිසා සංකේත භාෂාව ලෙස හඳුන්වනවා මේකට. හරි? ඒතර බිඳුව සහ එක වෙනුවට සංකේත භාවිත කරනවා. ඇසෙම්බලි කියන මේක කෙලින්ම එක බිඳුව වගේ මැෂින් එකට තේරෙන්නේ නැහැ. එහෙනම් ඇසෙම්බලර් කියලා පරිවර්තකයක් හරහා තමයි මේ ඇසෙම්බලි භාෂාවෙන් ලියන ප්‍රෝග්‍රෑම්ස් මැෂින් එකට පරිවර්තනය කරන්නේ. යන්ත්‍රය මත යැපෙන භාෂාවක් මේක. ඒ කියන්නේ මේකත් එක මැෂින් එක රන් කරන එක තවත් මැෂින් එකකට වෙනස් වෙනවා. හරි ඒ කෝඩ් එකම අනිත් එකේ වෙනස් වෙනවා. ඒකත් ඒක තේරුම් ගන්න ඕන.
පළවෙනි පරම්පරාවට සාපේක්ෂව ක්‍රියාත්මක වීමේ වේගය අඩුයි. අපි ඒකට හේතුව තමයි පළවෙනි පරම්පරාවේ පරිගණක භාෂා එක බිඳුවෙන් ක්‍රියාත්මක වෙන්නේ මැෂින් එකේදී ඩිරෙක්ට්ලි තේරුම් ගන්න පුළුවන්. හැබැයි මෙන්න මේ පරම්පරාව සාපේක්ෂව තේරුම් ගන්න ටිකක් කාලයක් යනවා. මොකද පරිවර්තනයක් වෙනවා අරට සාපේක්ෂව. මුත් වේගවත් අපි ඉහළ මට්ටමේ පරිගණක පරම්පරාවට සාපේක්ෂව. දෙවන පරම්පරාවට යද්දී දෙවන පරම්පරාව ටිකක් මිනිස් භාෂාවට සමීපව ඉංග්‍රීසි භාෂාවට සමීප භාෂාවන්ගෙන් තමයි මේ තුන්වන පරම්පරාවේ පරිගණක භාෂා ක්‍රියාත්මක වුණේ. ඉතින් මේ තුන්වන පරම්පරාවේ පරිගණක භාෂාවලට අපිට උදාහරණ වශයෙන් ගන්න පුළුවන් ඕන තරම් තියෙනවා නේද? C++, COBOL, Fortran, Pascal ඒ වගේ පරිගණක භාෂා අපිට ගන්න පුළුවන් Java මේ ඉහළ මට්ටමේ නැත්නම් තුන්වෙනි පරම්පරාවේ ඉඳන් ඉහළට සියල්ලට කියනවා ඉහළ මට්ටමින් කියලා. එක සහ දෙක පරම්පරාවලට කියනවා පහළ මට්ටමේ පරිගණක භාෂා කියලා. එකක් මතක තියාගන්න. එක සහ දෙවන පරම්පරාව පහළ මට්ටම, දෙවන හතරවන පස්වන ආදී පරම්පරා අපි කියනවා ඉහළ මට්ටමේ ක්‍රමලේඛන භාෂා කියලා. ඒතර මේ තුන්වන මට්ටමේ ඊට අමතරව ලක්ෂණ වශයෙන් ගත්තොත් ක්‍රමලේඛන සම්පාදනය පහසු කරයි. යන්ත්‍රයේ මත යැපෙන භාෂාවක් නෙවෙයි. ඒ කියන්නේ එක මැෂින් එක රන් කරගත්ත කෝඩ් එකක් තව මැෂින් ඕනම එකක රන් කරගන්න පුළුවන්. භාෂා පරිවර්තක මෘදුකාංග අවශ්‍ය වෙනවා. ඉහළ මට්ටමේ ක්‍රමලේඛන වලින් ලියන ඒවා පරිවර්තනය කරන්න අපි භාෂා පරිවර්තක මෘදුකාංග ප්‍රධාන වශයෙන්ම දෙකක් පාවිච්චි කරනවා. අපි දැන් ඉන්නවා ඉස්සරහට හතරවන පරම්පරාව කියන්නේ කෘත්‍රිම බුද්ධියත් එක්කන එන පරම්පරාව. හරි. ඒ කියන්නේ තීරණ ගැනීම සඳහා පරිගණක මාධ්‍ය මගින් නිර්මාණය කිරීමට භාවිතා කරයි. පරිගණකවල මිනිසුන් භාවිතා කරන භාෂා තේරුම් ගැනීමට පහසු වන මෘදුකාංග නිර්මාණය කිරීම. දැන් මේ ලිස්ප් ප්‍රොලොග් වගේ ඒවා මෙන්න මේ හතරවන පරම්පරාවට ගන්න පුළුවන්. ඊට අමතරව ඔය ආර්ටිෆිෂල් ඉන්ටෙලිජන්ස් නැත්නම් කෘත්‍රිම බුද්ධියත් එක්කලා යන උපකරණ විශේෂයෙන්ම ඒ සහ භාවිතා කරන මෙහෙයුම් පද්ධති වල සහ ඇප්ස් වල මෙන්න මේ හතරවන පරම්පරාවේ පරිගණක භාෂාවන් භාවිතා කරනවා. ඉතින් මේ ඉහළ මට්ටමේ ක්‍රමලේඛන භාෂා මිනිසාට පහසුවෙන් හසුරවන්න සංකීර්ණ උපදෙස් පරිගණකයට ලබා දීමනත් මෙන්න මේ ඉහළ මට්ටමේ ක්‍රමලේඛන භාෂා භාවිතා කරනවා. හැබැයි පරිගණකයට ඒක තේරුම් ගන්න බැහැ ඇත්තටම. එහෙනම් පරිගණකයට ඒක තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට ඒක භාෂා පරිවර්තකයෝ දෙන්නෙක් කරහා තමයි ඒක පරිවර්තනය කරන්නේ. අපි මේ දෙකට කියනවා ඇසෙම්බලර් සහ අපි දැන් ළමයි එතන භාෂා පරිවර්තක ගැන ඉගෙන ගන්න කලින් පොඩ්ඩක් මෙන්න මේකේ දැන් අනිවාර්යයෙන්ම ඔයා දැනගෙන ඉන්න ඕන. ඒ තමයි මෙන්න මේ ඉහළ මට්ටමේ ක්‍රමලේඛන භාෂා වලින් ලියන කෝඩ් එක. නැත්නම් අපි මේ ලියන මුල් කේතයට අපි කියනවා දැන් ඔයගොල්ලෝ HTML වෙබ් පිටුවහ ලියනුනත් මේ ලියන මුල් කේතයට අපි කියනවා ප්‍රභව කේතය. source code එක කියනවා. අපි ලියන කෝඩ් එකට අපි කියනවා source code එක කියලා. අපි ප්‍රෝග්‍රෑම් ලියනවනේ. ඒක ඒ ලියන එකට අපි කියනවා ප්‍රභව කේතය. නැත්නම් source code එක කියලා. මේ ප්‍රභව කේතය මේ ප්‍රභව කේතය පරිගණකයට තේරෙන්න මේ ප්‍රභව කේතය පරිගණකයට තේරෙන විදිහට පරිවර්තනය කරන්න අපි භාෂා පරිවර්තක දෙකක් පාවිච්චි කරනවා. හරිද? ප්‍රභව කේතය කියන අපි කෝඩින් කරන කෝඩ් මේ වගේ. හරි? ඒක රන් කරාට පස්සේ හදනවා තව ෆයිල් එකක්. රන් කරාට පස්සේ හදන ෆයිල් එක තමයි අපි කියන වස්තු කේතය. වස්තු කේතය. එහෙනම් අපි කියනවා ඔබ්ජෙක්ට් කෝඩ් කියලා. හරි? වස්තු කේතය. ඒකට ප්‍රභව කේතය වස්තු කේතය බවට පරිවර්තනය කරන්න අපි පරිවර්තකයන් දෙන්නෙක් පාවිච්චි කරන ප්‍රධාන වශයෙන්. එකක් තමයි සම්පාදක. භාෂා පරිවර්තක වෙන්නේ ඒකටම ඇත්තටම මේක මැෂින් එකට තේරුම් ගන්න බැහැනේ. නම් මැෂින් එකට තේරුම් ගන්න විදිහට මේක පරිවර්තනය කරන්න ඕනේ. ඒ සඳහා භාවිතා කරන එක පරිවර්තකයක් තමයි සම්පාදක. කම්පයිලර්ස් කියලා කියනවා. මේ most prominent one. සම්පාදක. එහෙම නැත්නම් කම්පයිලර්ස් කියලා කියනවා. මේකට කම්පයිලර්ස්. අනිත් එක තමයි අර්ථ වින්‍යාසක ඉන්ටර්ප්‍රිටර්ස්. අර්ථ වින්‍යාසක අපි කියනවා ඉන්ටර්ප්‍රිටර්ස් කියලා. හරි? සම්පාදක සහ අර්ථ වින්‍යාසක හරහා තමයි මේ ඉහළ මට්ටමේ ක්‍රමලේඛන වලින් ලියපු programs මැෂින් එකට තේරෙන විදිහට පරිවර්තනය කරන්නේ. ඒතර මේකේ සම්පාදකයක්ද අර්ථ වින්‍යාසකයක්ද කියලා තීරණය වෙන්නේ අපි භාවිතා කරන පරිගණක භාෂාව පදනම් කරගෙන. දැන් අපි මේ සම්පාදක සහ අර්ථ වින්‍යාසක අතර වෙනස ගැන අවධානය යොමු කරොත්
සම්පාදකයක් කියලා කියන්නේ ඇත්තටම සම්පාදකයක් කියලා කියන්නේ කම්පයිලර් එකකදී ප්‍රධාන වශයෙන්ම සමස්ත ප්‍රභවකයේදී එක්වර යාන්ත්‍රික භාෂාවට පරිවර්තනය කරනවා. හරියට කෙනෙක් කතාවක් කරද්දී හිතන්න දැන් මොනවා හරි භාෂාවකින් ස්පැනිෂ් එහෙම නැත්නම් රෂියන් වගේ භාෂාවකින් කවුරු හරි කතා කරනවා. පරිවර්තකයෙකුත් ඉන්නවා. ඒතකොට අපිට තේරෙන්නේ නැහැනේ. එහෙනම් දැන් අපිට තේරෙන භාෂාවට පරිවර්තනය කරන්නේ අරයා එක්ක අරයා සම්පූර්ණ කතාව කරනකන් ඉඳලා අපිට තේරෙන භාෂාවෙන් අර අනිත් පරිවර්තකයා කතා කරනවා. අන්න ඒ වගේ තමයි කම්පයිලර්ස් එකේදී වෙන්නේ. එන සමස්තකයේදී එකවර පරිවර්තනය වීමක් වෙන්නේ. හරිද? දැන් අරයා කතාව කරද්දී වාක්‍යෙන් වාක්‍ය එක වාක්‍යයක් කියනවා අන්න ඒක පරිවර්තනය කරනවා අනිත් එක. ආයි වාක්‍යයක් කියනවා ආයි පරිවර්තනය කරනවා. අන්න එතනදී විධානයේ අන්න ඒ වගේ විධානයේ තමයි අර්ථ වින්‍යාසකදී වෙන්නේ. මම උදාහරණයක් ගත්තේ කම්පයිලර් වලදී සමස්ත කේතේ එක්වර යාන්ත්‍රික භාෂාවට පරිවර්තනය කරනවා. අර්ථ වින්‍යාසක වලදී විධානයේ ස්ටේට්මන්ට් බයි ස්ටේට්මන්ට් තමයි එක බිඳුවට නැත්නම් යාන්ත්‍රික භාෂාවට පරිවර්තනය කරන්නේ. අන්න ඒක විශේෂයෙන්ම ඔබ මතක තියාගන්න ඕන දෙයක්. හරි? එහෙනම් සම්පාදක කියලා කියන්නේ ප්‍රභවකේතය එකවර මතක තියාගන්න ප්‍රභවකේතය එකවර යාන්ත්‍රික භාෂාවට පරිවර්තනය. අන්න ප්‍රභවකේතය එකවර යාන්ත්‍රික භාෂාවට පරිවර්තනය කරනවා මොකෙන්ද? කම්පයිලර්ස් වලින්. හරි? එකවරම ප්‍රභවකේතය යාන්ත්‍රික භාෂාවට පරිවර්තනය කිරීමක් සිදු වෙන්නේ. එතකොට මෙතනදී වැදගත්ම දේවල් කීපයක් තියෙනවා ඔයගොල්ලන්ට විශේෂයෙන් මේක කතා කරන්න ඕන. දැන් කම්පයිලර්ස් එකකදී විශේෂ වැදගත්කමක් තමයි දැන් එකවර යාන්ත්‍රික භාෂාවට පරිවර්තනය කරනවානේ. එතකොට දැන් මේකේ එක තැනක හරි හිතන්න වාගේ සෙමිකෝලන් එකක් නැහැ. අන්න සෙමිකෝලන් එක මිසින්. නැත්නම් මොහරි වේරියබල් එකක් ඩිෆයින් කරලා නැහැ. නැත්නම් තව මොන සින්ටැක්ස් එකක් තියෙනවා. අපි ප්‍රෝග්‍රෑමින්ග්ස් වල එන එරර්ස් වලට කියනවා බග් එකක් කියලා. බග් එකක්. ප්‍රෝග්‍රෑම් එකක එන එරර් එකකට කියනවා බග්. බග් එක. බග්. බග්යක් කියලා කියන්නේ එරර් එකක්. ඉතලාම එරර් එකක් හම්බෙන්නේ ඇත්තටම ග්‍රේස් හොපර් කියන මේ ඇමරිකා US වල නේවි එකේ හිටපු කෙනෙක් මේ ප්‍රෝග්‍රෑම් එක මෙයාට තමයි ඉස්සල්ලාම ඇත්තටම එරර් එකක් හම්බෙන්නේ ග්‍රේස් හොපර්ට පළවෙනි ප්‍රෝග්‍රෑම් එක කාන්තාවක්. ඒතකොට ඉස්සලාම එරර් එකක් හම්බෙන්නේ කාන්තාවකට. පළවෙනි බග් එක හම්බෙන්නේ කාන්තාවකට. එයා වැඩ කරපු හිටියේ මට මතක හැටියට යුනිමැක් 2 වගේ පරිගණකයක වෙන්න ඕන. ඒක එක වැඩ කර ඉන්නදී එයාට එරර් එකක් එනවා. ඒ කියන්නේ අර සතෙක් හරි මොහ හරි වෑල් එකේ හිර වෙලා. එදා ඉඳන් තමයි මේ බග්ස් කියන කතාව කියන්නේ එරර්ස් වලට. ඒක නිවැරදි කරනකොට අපි කියනවා ඩිබග් කරනවා කියලා. පරිගණකවල තියෙන මේ බග් එකක් එදා ඉඳන් අද දක්වා දැන් මේ බග් කියන වචනේ ඒ අනුව භාවිතා කරනවා. ඒතර මේ ක්‍රමලේඛනයේ තියෙන දෝෂයක් නිවැරදි කරනකොට අපි කියනවා ඩිබග් කරනවා කියලා. ඒතර ඩිබගින් කියන කාර්යය හොඳ ස්කිල් එකක් ප්‍රෝග්‍රෑමර් කෙනෙකුගේ. ප්‍රෝග්‍රෑම් එක දුන්නාම ඒක පෙර කියන්න පුළුවන් කම්ප්ලෙක්ස් ප්‍රෝග්‍රෑම් වල ඒක ඩිබග් කිරීමේ හැකියාවක් හොඳ ස්කිල් එකක්. ඉතින් මේ බලන්නකෝ දැන් අපි මේක එක එරර් එකක් හරි තිබ්බොත් මේ වස්තුකේතේ හැදෙන්නේ නැහැ. හැබැයි අර්ථ වින්‍යාස වල එහෙම නෙවෙයිනේ. ඒ අර්ථ වින්‍යාස වල ප්‍රෝග්‍රෑම් එක එරර් එක තියෙන තැන දක්වා රන් වෙනවා. එතන දක්වා මොනවා හරි අවුට්පුට් එක දෙන්න තියෙනවා නම් අවුට්පුට් එකක් දෙනවා. ප්‍රභවකේතේ එක්වර යාන්ත්‍රික භාෂාවට පරිවර්තනය කරයි. එතකොට දැන් මේකේ විශේෂත්වය තමයි වැදගත්කම තමයි එක්වර පරිවර්තනය කරාට පස්සේ නැවත අපිට සෝස් කෝඩ් එක ඕනේ නැහැ. අන්න ඒකයි මේකේ කම්පයිලර්ස් වලදී තියෙන වැදගත් ලක්ෂණය. අපි දැන් එක්වරක් පරිගණක ක්‍රමලේඛනය කම්පයිල් රන් කරගත්තට පස්සේ හිතනවනේ මේ වස්තුකේතේ ඔබට වස්තුකේතේ නැවත ධාවනය කරගන්න පුළුවන්. ආයෙ සෝස් කෝඩ් එක අවශ්‍ය වෙන්නේ නැහැ. යම්කිසි වෙනස්කමක් කරොත් තමයි ආයෙ මේක අලුතෙන් අපි වෙන හදාගන්නේ. එහෙම නැත්නම් අපිට මේක එරර් ෆ්‍රී නම් නැත්නම් මේක අපිට භාවිතා කරන්න පුළුවන් සෝස් කෝඩ් එක නැතුව. මේ අර්ථ වින්‍යාස වලදී එහෙම බෑ. අර්ථ වින්‍යාසික වලින් ප්‍රභවකේ වස්තුකේතේ පමණක් ප්‍රමාණවත් නැහැ. ප්‍රභවකේතත් අවශ්‍ය වෙනවා. ඒකත් ඕගොල්ලෝ මතක තියාගන්න මේ දෙක ගැන කතා කරද්දී. ඒතර අර්ථ වින්‍යාසික වලදී වෙන්නේ මොකද්ද? අර්ථ වින්‍යාසික වලදී ප්‍රභවකේතය විධානයේ යාන්ත්‍රික භාෂාවට පරිවර්තනය කරන්නේ. ප්‍රභවකේතය විධානයේ තමයි යාන්ත්‍රික භාෂාවට පරිවර්තනය කරන්නේ. ප්‍රභවකේතේ විධානයේ යාන්ත්‍රික භාෂාවට පරිවර්තනය කරයි. ඒ දෙකේ වෙනස ඔයා අනිවාර්යෙන් වටහා ගන්න ඕනේ.
ප්‍රභවකේතය විධාන යාන්ත්‍රික භාෂාවට පරිවර්තනය කරනවා මොකෙන්ද? අර්ථ වින්‍යාස වලින්. ප්‍රභවකේතය එක්වර යාන්ත්‍රික භාෂාවට පරිවර්තනය කිරීමක් සිදු කරනවා සම්පාදක මගින්. ඒතර මේකෙදි විශේෂත්වය වෙන්නේ යම් කිසි ආකාරයක යම් කිසි තැනක සෝස් කෝඩ් එකේ එරර් එකක් තියෙනවා නම් මේ එරර් එක දක්වා ක්‍රම ලේඛනය ධාවනය වෙනවා. එතකොට එතනින් එහාට ප්‍රෝග්‍රෑම් එක රන් වෙන්නේ නැහැ. එතනකම් රන් වෙනවා මේ ඉන්ටර්ප්‍රිටර් වලදී අර්ථ වින්‍යාස වලදී. හරි. එතකොට දැන් මේක ඔය දෙකේ වෙනස ඕගොල්ලෝ වටහා ගත්තා. ඊගාවට මේ දෙකට අදාළ භාෂාවන් ටික අපි දැනගන්න ඕනේ. දැන් සාමාන්‍යයෙන් ක්‍රම ලේඛන භාෂා ගත්තාම අපි සම්පාදක වලට අදාළ පරිගණක භාෂා ගත්තොත් නැත්නම් කම්පයිලර්ස් වලට අදාළව අපි ගත්තොත් ඔයගොල්ලෝ හොඳට හඳුනන කීපයක් මේ කම්පයිලර්ස් ජනප්‍රියව C කියන පරිගණක භාෂාව කම්පයිලින් වෙන එක. හරිද? ඊට පස්සේ Pascal. මේ Pascal කියන පරිගණක භාෂාව කම්පයිලින් වෙන එක. C++ ඉන්න කම්පයිලින් වෙන එක. ඊට පස්සේ අපි ගත්තොත් Java කම්පයිලින්. ඒවා කම්පයිලින් ලැන්ග්වේජස් විතර අපි සලකනවා. උදාහරණ දෙන්න C COBOL Fortran කියන්නේ යාළුවා මෙහෙත් කියලා හදපු පරිගණක භාෂාව Fortran. ලෝකේ පළවෙනි ක්‍රම ලේඛන භාෂාවක් තමයි Fortran හදනවා. Fortran Cobalt පැරණි ඔය C++ Java එක ගත්තාම ඊට පස්සේ COBOL නවත් පැරණි පරිගණක භාෂාව. හරි. ඒතර කම්පයිලර්ස් කියලා කියන්නේ මේ වගේ පරිගණක භාෂාවන් තමයි කම්පයිලර්ස් වලට අයිති වෙන්නේ. C, Pascal, C++, Java, Fortran, Cobalt වගේ ඒවා කම්පයිලින් ලැන්ග්වේජස් විදිහට අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඉන්ටර්ප්‍රිටිං ලැන්ග්වේජස් විදිහට හඳුනන්න පුළුවන් ළමයි අර්ථ වින්‍යාස විදිහට ඉන්ටර්ප්‍රිටර්ස් විදිහට ඉන්ටර්ප්‍රිටර්ස් වලට උදාහරණ. දැන් අපි ඉන්ටර්ප්‍රිටර්ස් කිව්වා ප්‍රභවකේතය සෝස් කෝඩ් එක විධානයේ යාන්ත්‍රික භාෂාවට පරිවර්තනය කිරීමක් ඉන්ටර්ප්‍රිටර්ස් සරහා සිදු වෙනවා. එතකොට මේ ඉන්ටර්ප්‍රිටර්ස් වලට උදාහරණ විදිහට අපිට ගන්න පුළුවන්. ඔයගොල්ලෝ ඉගෙන ගන්න නියමිත තව මොහොතක ඉගෙන ගන්න Python ක්‍රම ලේඛන භාෂාව හොඳ ඉන්ටර්ප්‍රිටර් එකක්. ඊට පස්සේ ඔයගොල්ලෝ දන්න ඔයගොල්ලන්ට ආයෙ ඉගෙන ගන්න තියෙනවා PHP කියන්නේ ඉන්ටර්ප්‍රිටර් එකක්. ඔයගොල්ලන්ට ක්‍රම ලේඛන භාෂා දෙකක් ඉස්සරහට ඉගෙන ගන්න තියෙනවා. ඊට පස්සේ ගත්තොත් .net කියන්නේ අහලා ඇති සමහරට ඉන්ටර්ප්‍රිටර් එකක්. ඊට පස්සේ ඔයගොල්ලෝ ගත්තොත් අහලා ඇති Visual Basics එකෙන් .net වලට කලින් ආවිත VB එක ඉන්ටර්ප්‍රිටර් එකක්. ඊට පස්සේ ගත්තොත් ඔය JavaScript වගේ ඒවාට ඉන්ටර්ප්‍රිටිං විදිහට ගන්න පුළුවන්. ඒතර මේ විදිහට ඉන්ටර්ප්‍රිටර්ස් and compilers කියලා ප්‍රධාන වශයෙන්ම භාෂා පරිවර්තක දැන් අපි මේ ප්‍රභවකේතේ යාන්ත්‍රික භාෂාවට පරිවර්තනය කරන්න භාෂා පරිවර්තක දෙකක් භාවිතා කරනවා. ඒතර ඒක කම්පයිලර්ද ඉන්ටර්ප්‍රිටර්ද වෙන්නේ කියලා තීරණය වෙන්නේ අපි භාවිතා කරන පරිගණක ක්‍රම ලේඛන භාෂාව අනුව. අපි භාවිතා කරන ක්‍රම ලේඛන භාෂාව අනුව ඒක ඉන්ටර්ප්‍රිට් වෙනවද කම්පයිල් වෙනවද කියලා තීරණය කරනවා. ඒතර Java වගේ එකක් ගොඩක් ජනප්‍රිය අතරම දැන් මේ Python භාෂාවත් ඒ වගේම ලෝකේ දැන් වේගෙන් ඉදිරියට යමින් පවතින භාෂාවක් විදිහට අපිට මේ Python ක්‍රම ලේඛන භාෂාව හඳුන්වන්න පුළුවන්. අද ලෝකේ top 5 නැත්නම් top 3 අතර ඉන්නවා මේ Python භාෂාව. data science පැත්තේදී එහෙම ගොඩාක් මේ Python භාෂාව ජනප්‍රිය අතරම අපි දැන් මෙතන ඉදිරියට කතා කරන්න යන්නේ Python සම්බන්ධව තමයි කතා කරේ. දැන් ඔයගොල්ලන්ට මේ දක්වා අපි කතා කරා පරිගණක භාෂා පරම්පරාව ගැන පරිගණක භාෂා පරම්පරාව ගැන කතා කරා පරම්පරා හතරක්. ඊට පස්සේ අපි භාෂා පරිවර්තකයෝ දෙන්න ගැන තමයි කතා කරේ. හරි. එතකොට ඒ කියන්නේ අවශ්‍ය ආරම්භයයි අපි ඒ ගත්තේ පරිගණක වර්ගීකරණය කරනවා වගේ අපි දුවා භාෂාත් වර්ගීකරණය කරනවා කියලා. හරි. එහෙනම් අපි ඔන්න එනවා Python ක්‍රම ලේඛන භාෂාවට. ඔයගොල්ලෝ Python ක්‍රම ලේඛන භාෂාව ගැනදී ඔයාගේ පරිගණකයට Python ක්‍රම ලේඛන භාෂාව ඉන්ස්ටෝල් කරලා තියෙන්න ඕන Python ඉන්ස්ටෝල් කරලා තියෙන්න ඕන. ඔයා කම්පියුටරේ යද්දී විශේෂයෙන් මෙතන මේ Google search කරලා බලන්න. දැන් මේ වෙද්දිවත් ඉන්ස්ටෝල් කරලා නැත්නම් කවුරු හරි කෙනෙක් අනිවාර්යයෙන් ඉන්ස්ටෝල් කරන්න කියන්න ඕන මේ වෙද්දි. ඒක නෑ කියන අඩුවක් නැහැ. විදිහට ඉන්ස්ටෝල් කරලා නැහැ කියන මේ Python මොකද්ද කියලා දන්නේ කියන්නේ ඒක කියන්න බැරි දුර්වලතාවයක්. හරි. එතන Python ඩවුන්ලෝඩ් කරගන්න යන්නේ python.org කියන වෙබ්සයිට් එකට. මෙන්න මේ python.org කියන වෙබ්සයිට් එකට ගියාට පස්සේ මෙතන ඕගොල්ලන්ට මෙන්න මෙතන මේ Python official site එකකින් official site එකකින් විතර software download කරගන්න. latest version එක 3.9 කියන version එක තමයි යන්නේ. Python 2. version කියන වෙනම වර්ගයක්. කියන වෙනම version එකක්. ඒ 3. version තමයි අපේ syllabus එකේ අපිට නිර්දේශිත.
නිසා අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ 3 point ගිහින් මෙතන ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ආට එහෙම නැත්නම් මෙතන උඩින් ඩවුන්ලෝඩ් කියනවා මේ ඩවුන්ලෝඩ් එකට ගිහින් ඔයාලට මෙතන Python එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරිද? එතකොට මේ විදිහට ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගත්තාම මේ වගේ ඔයගොල්ලන්ට ෂෙල් එක ඕපන් වෙනවා. මෙතන ඔයගොල්ලෝ Python කියලා සර්ච් කරද්දී ඔයගොල්ලන්ට පෙන්වනවා මෙතන Python command line Python GUI මෙන්න මේ විදිහට. ඒකේ GUI කියන එක ක්ලික් කරපුවම මෙන්න මේ විදිහට Python shell එක ඕපන් වෙනවා. ඒක shell එකේ අපි programming කියන්නේ නැති වුණා. මෙතනදී shell එකේ අපිට පොඩි දේ programming ඇත්තටම ලියන්න බැරි කමක් නැහැ. නමුත් අපිට edit කිරීමේ පහසුව තමයි මේ shell එකේ තියෙන්නේ. ඉතින් අපි Python ක්‍රමලේඛන භාෂාව ගත්තාම අද ලෝකේ තාම ජාත්‍යන්තර වේගෙන්ම ඉදිරියට යමින් පවතින භාෂාවක් විදිහට අපිට Python භාෂාව හඳුන්වන්න පුළුවන්. ඒකම one of the best in the world. අපි මේ ගොඩක් data science පැත්තේදී data analysis කරන්න ඒ වගේ දේවල් වලට ගොඩක් මේ Python ක්‍රමලේඛන භාෂාව භාවිතා කරනවා. ඔයගොල්ලන්ට බලන්නකො මෙතන මේ Python භාෂාව නිර්මාතෘ තමයි රයිඩෝ වෑන් රසෙන්. මෙයා නෙදර්ලන්ත ජාතිකයෙක්. ඒ IT සම්බන්ධ ගොඩක් පොත්පත් ලියවිලා තිනවා. ඔයාලා අහලා ඇති ඇන්ඩ්‍රියස් ටනේබර්. එයා ඩච් නේ. ඒක IT සම්බන්ධ ගොඩක් දේවල් කරපු රටක් විදිහට අපිට මේ කට්ටිය හඳුන්වන්න පුළුවන් නෙදර්ලන්තේ ඔය ඔපරේටින් සිස්ටම් පොත් වීම එහෙම නැත්නම් නෙට්වර්කින් පොත් වීම මට අදටත් මතකයි. අපි ඒ දවස්වල පාඩම් කරපු ගයිඩ් මේ නෙදර්ලන්තෙම තමයි යාගේ. ඉතින් ගයිඩෝ වෑන් රොසෙන් කියන්නේ ඩච් කෙනෙක්. එයා මේ Python ක්‍රමලේඛන භාෂාවට අවශ්‍ය මූලික අඩිතාලම සකසන්නේ එයා ඇත්තටම. මේක අර්ථ වින්‍යාසක මත පදනම් වෙච්ච භාෂාවක් කියලා මම කිව්වා. ඒ වගේම මේක ඔබ්ජෙක්ට් ඔරියන්ටඩ් ලැන්ග්වේජ් එකක්. ඒ කියන්නේ වස්තු නැඹුරු ක්‍රමලේඛන භාෂාවක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්. Java වගේම ඒ වගේම පටිපාටිගත ඒ වගේ ගොඩක් කාර්යයන් සඳහා මේක ඉතාම හොඳ භාෂාවක්. ඒ වර්තමානයේ ගත්තාම අපි සර්වර් සයිට් විවිධ යදවුම් හදන්න ඊට පස්සේ කම්පියුටර් ගේම්ස් ඩෙවලොප් කරන්න ඊට පස්සේ ගත්තොත් විශේෂයෙන්ම data science වලදී ඇනලිස්ට් පැත්තට පාවිච්චි කරනවා. ඒ වගේ විවිධ කාර්යයන් කරන්න මෙතන මේ Python ක්‍රමලේඛන භාෂාව භාවිතා කරනවා. ඕගොල්ලෝ මම මේ භාවිතා කරන Firefox. මේ Firefox software එක හදලා තියෙන Django කියන platform එකේ. ඒතර Django හදලා තියෙන Python වලින්. එහෙනම් Firefox වල Python තියෙනවා. ඔයගොල්ලෝ හැමෝම Instagram පාවිච්චි කරනවා. Instagram Django මත පදනම් වෙලා තියෙනවා. දැන් Instagram Pinterest වගේ ඒවා Python කෙලින්ම based වෙනවා. ඊට පස්සේ ගත්තොත් ඔයගොල්ලෝ ඔය භාවිතා කරන විවිධ software සහ games වර්ග හුඟක් තියෙනවා. Python වලින් තමයි ඩෙවලොප් කරලා තියෙන්නේ. ඉතින් මේ බලන්නකෝ දැන් මේ තව තියෙනවා මේ බලන්න Python වල භාවිතයන් කීපයක් මෙතන තියෙනවා. artificial intelligence, කෘත්‍රිම බුද්ධියදී, web scripting, robotics, machine learning, data analysis, face detection, color detection, 3D CAD application, console based application, audio based applications, video based application, enterprise application මේ හැම එකටම Python භාවිතා කරනවා. විතරම මේ ගොඩක් මේකෙන් වැඩ කරන්න පුළුවන්. මේ graphical user interface එකක් මේක අපිට පාවිච්චි කරන්න පුළුවන්. පස්සේ ඔයගොල්ලෝ ඒව ඉගෙන ගන්න. ඒ කියන්නේ Tinker කියලා එකක් තියෙනවා Python වල. මේ Tinker කියන මේක පැකේජ් එක හරහා ඔයගොල්ලන්ට graphical user interface පැත්ත පවා Python වල තියෙනවා කරම. අපි මෙතනදී ඒ ලෙවල් වල කතා කරන්නේ කෝඩින් පැත්ත පමණයි කන්සන්ට්‍රේට් කරන්නේ. ඉතින් මේ ඉස්සලාම්ද අපි එකිනෙක මේ Python භාෂාවේ මූලිකාංග ඉගෙන ගන්නයි යන්නේ. හරිද? පැහැදිලිද? Python ක්‍රමලේඛන භාෂාවේ මූලිකාංග එකිනෙක අපි ඉගෙන ගන්න යන්නේ. එතකොට ඒකේ තියෙන එක ප්‍රධාන මූලිකාංගයක් විදිහට අපිට හඳුන්වා දෙන්න පුළුවන්. දැන් ළමයි මෙතනදී දැන් මේ shell එකනේ Java මේක ඉන්ස්ටෝල් කරගෙන නැත්තේ. අපි ප්‍රෝග්‍රෑම් එක ලියද්දී මෙන්න මෙතන ෆයිල් ගිහින් new එකක තමයි අපි හැම වෙලේම ප්‍රෝග්‍රෑම් එක ලියන්නේ. දැන් කලින් මම කතා කරලා තියෙනවා ඒකම. ඒ කියන්නේ අපි අර ඇල්ගොරිතම් එක ගොඩ ගද්දී සූඩෝ කෝඩ් එකට සමාන්තරව හැම වෙලේම ප්‍රෝග්‍රෑම් එක ලියුවානේ. ඒ නිසා ඔයාලා මේ වෙලේ දන්නවා මේක. හරිද? දැන් ඉස්ලාම මූලික ලක්ෂණයක් විදිහට අපිට කමෙන්ට්ස් එක හඳුන්වා දෙන්න පුළුවන්. අපිට දැන් කමෙන්ට් Python වල කමෙන්ට්ස් දෙන්නේ කොහොමද? කමෙන්ට්ස් දෙන්නේ දැන් මේකෙදි කමෙන්ට්ස් සිංගල් ලයින් කමෙන්ට් එකයි මල්ටි ලයින් කමෙන්ට් එකයි ක්‍රම දෙකක් පාවිච්චි කරනවා Python වල. මේ එක් පරිගණක භාෂාවලත් කමෙන්ට්ස් තියෙනවා. හරිද? කමෙන්ට්ස් එකේ තියෙන වැදගත්කම තමයි කමෙන්ට් එකක් දෙන්නේ සෝස් කෝඩ් එක කියවලා කෙනාට තේරුම් ගැනීම පහසු වීම සඳහා. ඒ වගේම සෝස් කෝඩ් එක පස්සේ බලද්දී අපිට මොනවා හරි පස්සේ එඩිට් කරන්න වගේ එහෙම තේරුම් ගන්නත් අරමුණකුණුත් කමෙන්ට්ස් කරනවා. ඒ වගේම දැන් හිතනවා අපි ප්‍රොජෙක්ට් එකක් කර ඉන්නවා අතරමැද දාලා යනවනේ. ඒක අලුතෙන් කට්ටියට මේක එකපාරට කියවපුවම ඒක තේරුම් ගන්න පහසු වෙන්න අපිට කමෙන්ට්ස් දෙන්න පුළුවන්. හරි. ඒ වගේම මේ කමෙන්ට්ස් පාවිච්චි කරන්න පුළුවන් අපිට ඩිබගින් සඳහා. ඒ කියන්නේ ඩිබග් කරනවා කියන්නේ මොකද? එරර් නිවැරදි කරනවා. බග්යක් කියන්නේ එරර් එකක් කියවනේ මම. ඩිබගින් කරන්න අපිට පුළුවන් කමෙන්ට්ස් කරන්න. ඒ කියන්නේ ප්‍රෝග්‍රෑම් මේ බලනකොට මම නිකන් එකක් ලියාගෙන මේ
y සමානයි 3යි x සමානයි 5යි මොකද ලියාගන්නේ එතනෝ දැන් x සමානයි x ධන y සමානයි y ධන x print x print y අන්න පොඩි ප්‍රෝග්‍රෑම් එකක් ලියුවා හරි දැන් මෙන්න පොඩි ප්‍රෝග්‍රෑම් එකක් ලියුවා මේක රන් වෙන්නේ නැහැ මේක රන් කරද්දී ඔන්න බලන්න ෆයිල් අපි element 5 දුන්න කීබෝඩ් එකෙන් ඉන්ස්ටෝල් කරද්දී සේව් කරන්න ලොකේෂන් මේකේ 8 සහ 11 එනවනේ 8 එන්නේ කොහොමද මේ බලන්න x ධන y y වලගේ 3යි x වලගේ 5යි x වලගේ 8යි x වලගේ 8යි එතන මොකද වෙන්නේ y වලගේ 3යි දැන් x වලගේ අප්ඩේට් වෙනවනේ මෙතන නේද හා 11යි ඒතර 11යි 3යි සෝරි මේ 8යි 8යි 3යි 11යි මේක තමයි 11යි x වලගේ 8යි y වලගේ 3යි 8යි අන්න දැක්කා විචල්ලේ අප්ඩේට් වෙනවා ඒතර මෙතන x වලගේ 3 පහ නෙමෙයි මෙතන මේ දෙක එකතු කරලා අපිට වෙනවනේ හරි දැන් මේ ප්‍රෝග්‍රෑම් එක දැන් මට හිතන්න මට මේ කැලේ මේ කැලේ කමෙන්ට්ස් කරන්න ඕන කියලා ඔන්න මම ඒකට Python වල ඔන්න බලන්න සිංගල් ලයින් කමෙන්ට් එක දෙන විදිහ එන හැෂ් එක දුන්න ගමන් තමයි අපි සිංගල් ලයින් කමෙන්ට් දෙන්නේ ඒතර දැන් ආයෙ රන් කරලා බලන්න බලන්න ආයෙ නැවත රන් කරන්න අන්න බලන්න එතකොට උත්තරේ වෙනස් වෙනවනේ එතකොට මේ කමෙන්ට් කරපු ගමන් මොකද වෙන්නේ මෙන්න මේ කේලිය බල රහිත වෙනවා හරි බල රහිත වෙනවා කියන්නේ ඒක ඇත්තටම මේ ඒක ඉන්ටර්ප්‍රිටර් එක අතාරිනවා ඒ කොටස හරි එතකොට ඒ විදිහට තමයි සිංගල් ලයින් කමෙන්ට් දෙන්නේ හරි සිංගල් ලයින් කමෙන්ට් දෙන්නේ දැන් අපි සිංගල් ලයින් කමෙන්ට් දෙන්නේ කොහොමද Python වල හැෂ් එක සිංගල් ලයින් කමෙන්ට් එකක් මෙන්න මේ විදිහට හැෂ් එකෙන් අපිට දෙන්න පුළුවන් ඒ වගේම ළමයි අපිට මල්ටි ලයින් කමෙන්ට්ස් දෙන්නත් පුළුවන් හේලි කීපයකට කමෙන්ට් එකක් දෙන විදිහට මේ බලන්න අපි Python වල මල්ටි ලයින් කමෙන්ට් දෙන්න මෙහෙම ට්‍රිපල් කොටේෂන් වලින් ඔයාලට පේනවා දැන් මේක මල්ටි ලයින් කමෙන්ට්ස් මල්ටි ලයින් කමෙන්ට් එකක් දුන්නා කියලා දැන් ඔය කමෙන්ට්ස් ඒවා ඩිස්ප්ලේ කරන්නේ නැහැ අර HTML වලත් එහෙමයි කමෙන්ට්ස් අපි දුන්නාම ඩිස්ප්ලේ වෙන්නේ නැහැ වගේ ඩිස්ප්ලේ වෙන්නේ නැහැ කමෙන්ට්ස් එකක් දුන්නාම එකක් මතක තියාගන්න කමෙන්ට් එකක් දුන්නාම ඒක ඩිස්ප්ලේ කරන්නේ නැහැ හරි එතකොට මල්ටි සිංගල් ලයින් කමෙන්ට් දෙන්නේ මේ වගේ හැෂ් එකෙන් මල්ටි ලයින් කමෙන්ට් දෙන්නේ මේ වගේ ට්‍රිපල් කොටේෂන් වලින් ඒක මතක තියාගන්න දැන් උදාහරණයක් වශයෙන් බලන්න මම මේ මුළු ප්‍රෝග්‍රෑම් එකේම කමෙන්ට් එකක් වෙනවා මේ බලන්න මෙන්න මෙතන මම ට්‍රිපල් කොටේෂන් දෙනවා අන්න ඔයාලට පේනවා මුළු එකම කමෙන්ට් එකක් බවට පත් වෙනවනේ දැන් මම මේක රන් කරාට වැඩක් තියෙනවද අර කිසිම අවුට්පුට් එකක් එන්නේ නැහැ ඔයාලට පේනවා මේ කිසිම අවුට්පුට් එකක් වෙන්නේ නැහැ එතකොට ඒ විදිහට තමයි මෙන්න මේ අපි ප්‍රෝග්‍රෑමින් වල කමෙන්ට්ස් කියන දේ වැදගත් වෙන්නේ ඉතින් කමෙන්ට් කියන එක අපි මීනින්ග්ෆුල් විදිහට පාවිච්චි කරන්න පුළුවන් ඇත්තටම ප්‍රෝග්‍රෑම් එක කියවන කෙනාට සෝස් කෝඩ් එක කියවන කෙනාට වඩාත් පහසුයි යමක් තේරුම් ගන්න අපිට කමෙන්ට් එක දෙන්න පුළුවන් හරි ඔන්න මූලිකම Python වල ලක්ෂණ දැන් මම මේ Python භාෂාවේ මූලික අංගයි වත් එක්කලා කතා කරමින් ඉන්නේ එහෙනම් කමෙන්ට්ස් දීම වැදගත් වෙනවා කිව්වා කොහොමද කමෙන්ට්ස් දෙන්නේ කියන එක අපි කතා කරා මේ ලයින් ජොයිනින් ගැන ඊගොඩ කතා කරන්නේ මේ Python වල ලයින් ජොයිනින් ආකාර දෙකක් අපි කතා කරනවා implicit line joining and explicit line joining කියලා පැහැදිලිද implicit line joining එකයි explicit line joining එකයි එතකොට implicit line joining කියලා කියන්නේ අපිට මේ backslash එක භාවිතා කරලා මෙන්න මෙහෙම දෙන්න පුළුවන් සාමාන්‍යයෙන් Python වල එක පේඩියකට වඩා දැන් ඕගොල්ලන්ට මම පෙන්නන්නකෝ මේක මම කියන කතාව Python වල එක පේලියකට දැන් මෙහෙම බලන්න මේ x සමානයි x සමානයි 10 x සමානයි x ධන 5 ධන අපි කියමු 10 වැඩි කිරීම 2 එහෙම එක දිගට කමාන්ඩ්ස් දෙන්න පුළුවන් නේ print x දෙනවා හරි ප්‍රෝග්‍රෑම් එක විසි ගැටලොක් එක රන් වෙනවා 35 එනවා දැන් මෙතනදී දැන් හිතන්න මට මේක ඔන්න මම මෙතනින් පල්ලෙහා පෙළයකට ගියා කියලා මෙතන එන්ටර් කරාම පල්ලෙහා පෙළයකට යනවා
දැන් ඔන්න රන් කරලා බලමු අපි බලන්න. දැන් එතන වෙනසක් වෙනවා නේ වාට. අර විදිහට නෑ. දැන් මෙතන හේලි දෙකකින් ගත්තා. x සමාන x ධන 5 මෙතන වෙනත් විදිහකට කැල්කියුලේට් වෙනවා. මේ පේලියට අගයක් නැහැ. අපිට මෙන්න මේක මෙහෙම දෙන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ මෙතන අපිට පුළුවන් මෙන්න මේ වගේ ස්ලෑෂ් එකක් දෙන්න. උදාහරණයක් වශයෙන් අපි දැන් මේක නවත අනිපෙලි කියලා ගන්න. මොනම ස්ලෑෂ් එකෙන් මේ ලයින් එක ජොයින් කරන්න පුළුවන්. බැක් ස්ලෑෂ් එකෙන් ෆෝර්වර්ඩ් ස්ලෑෂ් එකෙන් නෙවෙයි. අපිට බැක් ස්ලෑෂ් එකෙන් පුළුවන් මේ විදිහට දැන් බලන්න නැවත වාට 35 උත්තරේ ලැබිලා තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් Python වල එක ස්ටේට්මන්ට් එකක් එක පේලියයි ගණන් ගන්න. හැබැයි අපිට අවශ්‍ය නම් මෙන්න මේ බැක් ස්ලෑෂ් එක පාවිච්චි කරලා පේලි කීපයකට එකම විධානය වෙන් කරගන්න පුළුවන්. ඒක මතක තියාගන්න. අපි හිතන්න පුළුවන් මේක එරර් එකක් වෙනවා කියලා. එහෙම නෑ. ඒක මතක තියාගන්න ඕන පළවෙනි මූලික දෙයක්. හරි? ඒක බැක් ස්ලෑෂ් එකෙන් අපිට implicitly line joining කරගන්න පුළුවන්. අපිට explicit line joining කරගන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලෝ තාම ඉගෙන ගන්න නැහැ මේ tuple list tuple dictionary වගේ ඒවා. හිතන්න දැන් අපිට මෙහෙම සංඛ්‍යා ලිස්ට් එකක් තියෙනවා කියලා. බලන්න. අපි ලිස්ට් එකක් සමහර කොටු වරහණකින් දක්වනවා. ඔයගොල්ලෝ ඉස්සරහට ඉගෙන ගන්නවා. අපිට මේක ඇතුලේ මෙහෙම ඊගා පෙළියට යන්න පුළුවන් කිසි ගැටලුවක් නැතුව. දැන් print text දුන්නොත් මේක print වෙනවා error එකක් එන්නේ නැහැ. එතන කමාවක් මිස් වෙනීම තමයි මෙතන කියන උග. අන්න ඔයාලා දැක්කම error එක බග් එක. මෙන්න මෙතන කමාවක් එනවා. හැම වෙලේම සංඛ්‍යා දෙකක් අතර කමාවක් එනවා. එතකොට අපේ මේ විදිහට මොන අපේ ලිස්ට් එක හරි පේලි කීපයක තිබ්බත් අපි මම මෙතනින් කඩන්නම් මේ බලන්න. තව පෙළියට. තව පෙළියට. ඒක ප්‍රෝග්‍රෑම් එකට සෝරි බලපාන්නේ නැහැ. අර පෙළියක් විදිහට සලකන්න. අන්න ඒකට අපි කියනවා implicit line joining කියලා. line joining ආකාර දෙක ඔය විදිහට. ඒක ලිස්ට් එකක්ද ලිස්ට් කොටු වරහන් එන්නේ. කපල් එකක්ද කපල් වලට මෙන්න මේ සාමාන්‍ය පැරැන්තසිස් එන්නේ. සාමාන්‍ය වරහන කපල් එකට. ඒක අදාළ වෙන්නේ නැහැ. ඒ කපල් එකේ විදිහටම එනවා. list couple dictionaries set strings අපි මේ ගැන ඉස්සරහට කතා කරමු ඉතින්ටම. ඒතර පැහැදිලිද? ඒක එහෙම දෙන්න පුළුවන්. හරි errors එන්නේ නැහැ. මොකද විභාගයට ඕගොල්ලන්ට දීලා මේ වගේ කේත කොටස් ඔයගොල්ලෝ output එක අහනවා errors තියෙනවද නැද්ද කියලා අහනවා error එක කොතනද තියෙන්නේ කියලා අහනවා. මේක අනිත් දවල් වාරි භාග ලියනවනේ. ඒක අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මේ දැනුම් පරීක්ෂාවට ලක් වෙනවා. ඒක මතක තියාගන්න. මේ පාඩමත් HTML පාඩමක් දක්වා භාගයට එනවා. HTML මූලිකාංග පමණක් අහයි. මොකද ගෘහත් පොතේ ඒ දක්වා තියෙනවනේ. ඒක ඔයගොල්ලෝ හොඳට ප්‍රැක්ටිස් කරලා ඒක බලලා විභාගයට යන්න ඕනේ. දැන් මෙතන සිට විභාගෙ දක්වා Python ඔයගොල්ලෝ නිරන්තරයෙන්ම ප්‍රැක්ටිස් කරන්න ඕන, ප්‍රගුණ කරන්න ඕන, හිතන්න ඕන as a programmer විදිහට. එන ඔයගොල්ලෝ ඒ පැත්තට හිතුවොත් ඔයාලා අනිවාර්යයෙන්ම අදාළ ජයග්‍රහණ ඉලක්කය කරා යනවා. හැබැයි තවත් එක් විෂයක් ඉගෙන ගන්නවා කියලා නිකන් ඉගෙන ගන්නවට වඩා අර පර්ස්පෙක්ටිව් එකෙන් ඒක ගැන දැක්කොත් ඕගොල්ලන්ට යමක් එක්ස්ට්‍රා කරන්න පුළුවන් මේ සබ්ජෙක්ට් එකේ. නිකම්ම නිකන් ඉගෙන ගන්නවට වඩා ටිකක් විශ්ලේෂණාත්මකව ගැටලු දිහා බැලුවොත් ඇත්තටම විභාගෙදී වැඩිම ලකුණු ගන්න පුළුවන් පාඩමේ තමයි අපි මේ ඉන්නේ. ඒ කියන්නේ ඇත්තටම මේ පාඩම නැතුව ඒකක් ගන්න බෑ ආයෙකව ගත්තොත්. එහෙනම් ඔයාලා ඒක තීරණය වෙන පාඩමේ තමයි ඔයාලගේ ඉන්නේ. ඒකක්ද B එකක්ද ඔයාලගේ තීරණය වෙන්නේ මේ පාඩමේ ඔබ දක්වන සාර්ථකත්වයේ හෝ අසාර්ථකත්වයේ මත. අපි ළමයින්ට පුන පුනා කිව්වගේ ඊයේ පාර ළමයින්ටත් මේ කතාව. MCQ විතරක් මේ පාඩමේ 11ක් අහලා තිබ්බා. සමහර ළමයි Python පේපර් එකක් උත්තර ලියලා කියලා කමෙන්ට්ස් දාලා තිබ්බා සමාජ මාධ්‍ය තුල. ආවේ IT පේපර් එකක් නෙවෙයි Python පේපර් එකක්. ඇත්තටම මෙහෙම නෙවෙයි අනිත් පාඩම් වලින් තිබ්බා. එයාලා දැකලා තියෙන යාලා ඔළුවට ගිහින් තියෙන මේක විතරයි. මොකද එයාලා අමාරු කියලා හිතාගෙන ඉන්න කොටසක් නේ. ඇත්තටම ලේසිම කොටසත් මේ පාඩම තමයි. මේ පාඩම වගේ මේවත් හරිය ලේසියි. හරියට තේරුම් ගත්තාම මේක හරි ආසාවෙන් ඉගෙන ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ අනිත් භාෂා ඉගෙන ගන්න නැහැ නේ. දැන් ඔයගොල්ලෝ ඕ ලෙවල් වලට පැස්කල් ඉගෙන ගත්තා නම් ඒක වඩා ගොඩක් ලේසි. ඇත්තට මේ භාෂාව ඊට වඩා කෝඩින් ප්‍රමාණය ලෙස් කෝඩින් error ඩිටෙක්ට් කරන්න ලේසි. error අපිට කෝඩින් ඊට වඩා ගොඩාක් සංකීර්ණ ඒවා ලියන්න පුළුවන් මේකෙන්. ඒ නිසා මේ දාම හොඳ භාෂාවක් ඔයගොල්ලන්ට මේකෙන් ගොඩනගන්න මේ ප්‍රමාණය කරන ගොඩනගන්න පුළුවන්. ඒ නිසා සෑම ළමෙක්ම
මෙතැන් සිට විභාගයේ දක්වා අඛණ්ඩව මේ භාෂාවත් එක්කලා ගැටළු විසඳීමේ ක්‍රියාවලිය ඔබ නිරත විය යුතුයි. right? ඒ කියන්නේ දවසකට හරි කමන්නේ දවස් දෙකකට හරි කමන්නේ අඩු ගන්න පැය භාගයක් පැයක්වත් ප්‍රෝග්‍රෑම් එකක් ලියන එක ගැටලුවක් කරන එක මෙතැන් සිට ඔබ දෛනිකව විෂය 3 තියෙන්නේ පුරුද්දක් වශයෙන් කරන්න. හරි? එහෙම කරොත් ඔයාලට කවදාවත් වර්ධින්නේ නැහැ. ඔයාලා ටාගට් එකට යන්න පුළුවන්. එතකොට මට මේක කියන්න ඕන තවත් වැදගත් දෙයක් දැන් ලයින් ජොයිනින් ගැන කතා කරද්දී Python වල අපි කියවන එක පේලියක විධාන එක විධානයක් පමණක් සක්‍රිය වෙනවා කියලා. හැබැයි අපිට ළමයි අවශ්‍ය නම් මෙහෙම දෙන්න පුළුවන් එකක් කියන්න මුලදීම මේ බලන්න a සමානයි 5යි මොනවා සෙමිකෝලන් එක දෙනවා මේ බලන්න. සාමාන්‍ය Python වල සෙමිකෝලන් භාවිත කරන හරිය කලාතුරකින්. මොනවා සෙමිකෝලන් බැරි කමක් නැහැ. බලන්න a සමානයි 5යි b සමානයි 3යි ඊට පස්සේ a සමානයි a වැඩි කිරීම b a සමානයි a වැඩි කිරීම b. ඒකෙන් b වැඩි කරලා aට ආදේශ කරන්න කියලා අපි මෙතන කියන්නේ. ඊට පස්සේ කියනවා print a. අර පේලි කීපයක ලියන එක මම තනි පේලියකින් ලිව්වේ මෙතන. හරිද? පේලි කීපයක ලියන එක a සමානයි 5යි b සමානයි 3යි. අපි මේ තනි පේලියකින් ලියලා තියෙනවා print a. කමාන්ඩ්ස් කීපයක්. අලුත් මේක රන් කළා. 15 ආවා. කිසිම error එකක් ආවේ නෑ නේද? දැන් අපිට මෙහෙම දෙන්න පුළුවන්. නමුත් අපි සාමාන්‍යයෙන් මෙහෙම දෙනවා අඩුයි. නමුත් බැරි කමක් නැහැ. හරි. මේ විදිහට අපිට මූලික දේවල් මේ Python භාෂාව මම ඔබත් සමග කතා කරමින් පවතින්නේ. ඊට පස්සේ දැන් අපි කතා කරන්නට ඊගාවට යමු වෙන්නේ තවත් ක්‍රමලේඛනයේදී කතා කරද්දී අපිට තාම වැදගත් දෙයක් තමයි ඕනම ක්‍රමලේඛන භාෂාවක සජීවී ගතිය. එහෙම නැත්නම් ලයිව් ගතිය ඉන්නේ. දැන් දැනටත් ඔයගොල්ලෝ දන්නවා. අපි දැනටත් භාවිතා කරලා තියෙනවා. මෙන්න මේ ඔපරේටර්ස් සම්බන්ධ ගැන කතා කරන්නයි යන්නේ මම. ඔපරේටර්ස් එකක් කියලා කියන්නේ කාරකයක්. හරිද? කාරක. Python වල කාරක මොනවද? Python වල කාරක ප්‍රමුඛතාව අනුපිළිවෙලක් තියෙනවද? තියෙනවා නම් මේ කොහොමද තියෙන කියන එකයි අපි ඊගාවට අවධානය යොමු කරන්න යන්නේ. يعني සාමාන්‍ය වල පොඩි කාලේ ඉඳන් ගණිත ගණන් හදද්දී 1 බිගුවේ ආයේ මතකනේ. නේද? වරහන් වල ආදි වශයෙන් දැන් මේ විදිහට Python වල අපි ඕඩර් එකක් භාවිතා කරනවා. ඒ අනුව අපි ගත්තාම ඉස්ලාම සමස්ත ඕඩර් එක පොඩක් කියලා නම් ඕගොල්ලන්ට ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන දැන් ඊට කලින් අපි මේ විදිහට තමයි ඉන්නේ ඉස්ලාම් බලය එක්ස්පොනන්ට් එක බලය දක්වන්නේ කරු ලකුණු දෙකකින් ඩබල් ඇස්ටරික් වලින් පවර් එක ඊට පස්සේ මෙන්න මේ නෙගටිව් නිගේෂන් එක එනවා ඒ කියන්නේ බයිනරි නොට් එක එනවා ඒ කියන්නේ බිට්වයිස් නොට් එක එනවා එකතු කිරීම අඩු කිරීම ඊට පස්සේ ගුණ කිරීම බෙදීම මොඩ් එක ඩිවිෂන් එක කියන්නේ ෆ්ලෝ ඩිවිෂන් එක නිකල බෙදීම කියලා අපි කියනවා එකතු කිරීම අඩු කිරීම left shift left right එක වෙනවා ඊට පස්සේ AND operator එක එනවා මෙන්න bitwise XOR එක එනවා bitwise XOR එක එනවා bitwise OR එක එනවා ඊට පස්සේ less than විශාල කුඩා ඒ ටික එනවා ඒ අසමාන මේ සංකේත ටික එනවා අසමාන මේක දක්වන්නේ Python වල අසමාන සමානයි සමාන ලකුණු දෙකකින් තමයි සමාන බව දක්වන්නේ මේ තනි සමාන ලකුණු කියන්නේ assignment operator එක. ඒ කියන්නේ අගය ආදේශ කිරීම සමාන ලකුණු දෙකකින් තමයි දැන් අපි අර x වලගේ දෙකද කියලා බලන්න. ඒක ඕගොල්ලන්ට ප්‍රෝග්‍රෑමින් තුල අවබෝධ කරගන්න පුළුවන්. මේ වගේ ඩිලිමිටර්ස් පාවිච්චි කරන්න පුළුවන්. is not is ඒවත් අපිට භාවිත කරන්න පුළුවන්. මෙන්න මේක තමයි සමස්ත කාරක ප්‍රමුඛතාව අනුපිළිවෙල. මේක කොටස් වශයෙන් අපි අධ්‍යයනය කරනවා Python භාෂාවේ. හරි. ඊට කලින් තවත් Python වල මූලිකම දෙයක් තමයි ළමයි මේ ඕනෑම පරිගණක භාෂාවක් ඩෙවලොප් කරද්දී ඒ භාෂාවේ ඒ විශේෂ කාර්යයන් සඳහා අපි වචන සෙට් එකක් වෙන් කරනවා. ඒක කියනවා reserve word කියලා. ඇවරුණු පද. ඒ කියන්නේ ඒවා already යම්කිසි කාර්යයකට වෙන් කරලා තියෙනවා. අපිට ඒවා පාවිච්චි කරන්න බෑ අපේ කාර්යයන් සඳහා. Python වල තියෙනවා 30 ගණක් ඒ වගේ වචන. 33ක් වගේ මට මතක හැටියට. ඒවා මේ තියෙන keywords 33 හරිද? මේ keyword 33 වෙනත් කාර්යයක් සඳහා අපිට භාවිත කරන්න බෑ. මේ තියෙන false, true, from, while, if, delete, class, del, def, in, try මේ වගේ and, as a, break, for නේද? මේවා අපිට ප්‍රෝග්‍රෑමින් වල අත්‍යවශ්‍ය if, else අපිට අත්‍යවශ්‍ය දේවල්. දැන් මේවා විචාරයක් සඳහා පාවිච්චි කරන්න බෑ. උදාහරණයක් වශයෙන් දැන් මම ප්‍රෝග්‍රෑම් එක ලිව්වොත් මේ බලන්නකෝ මම ඒ වෙනුවට මෙහෙම දානවා. if සමානයි 5යි. if සමානයි 5යි. ඊට පස්සේ as සමානයි 3යි. මේ බලන්න ඒවා ටයිප් කරද්දිම ඔයාලට පෙන්නනවා වෙන පාටකින් keywords. if සමානයි
if gonna yes print it already මේක ගහන්න දෙයක් නෑ මේක කෙලින්ම එරර් ලෝකයක් ඔය හැම තැනම එරර්ස් හැම මූලික බේසික් Python වල බේසික් සියල්ල උල්ලංඝනය කරලා තියෙනවා මොකද මේ කීවර්ඩ්ස් නේ මේවා විචල්්‍ය සඳහා දෙන්න පුළුවන්ද එහෙම දෙන්න බෑ හරිද එහෙම දෙන්න බෑ එහෙනම් ඒ වගේ කීවර්ඩ්ස් 33ක් තියෙනවා විභාගෙදී ඔබගෙන් විශේෂයෙන්ම මේ ගැන සමහරලාට එරර්ස් එහෙම ඔයාගෙන් අහන්න පුළුවන් ඒතර අනිවාර්යයෙන්ම දැනගන්න ඕන මේවා මේ කීවර්ඩ් 33 වගේ 60 හුරු වෙලා තියෙනවා ඒ විතරක් නෙවෙයි මේක කැපිටල් අකුරෙන් පටන් ගන්න වචන කීපයක් තියෙනවා ඒවා සිම්පල් වුණොත් ඒවා සාමාන්‍ය වචන බවට පත් වෙනවා මෙන්න මේවා මොනවාද false එකේ f අකුර කැපිටල් හරිද true එකේ t අකුර කැපිටල් none එකේ n අකුර කැපිටල් වෙන කිසිම තැනක ඕගොල්ලන්ට කැපිටල් අකුරු භාවිතයක් නැහැ එහෙනම් අනිවාර්යයෙන්ම පරිගණක ක්‍රම ලේඛනයේ තුලදී මෙන්න මේ කැපිටල් අකුරු භාවිතය තියෙන තැන් තුන මේ වචන තුන පිළිබඳව විශේෂම අවධානය යොමු කරන්න මේ බලන්නකෝ මම මෙතන මේ true කියන එක නිවන false කිව්වොත් උන දැන් මම මේක simple false කියලා කිව්වොත් ඒක සාමාන්‍ය විදිහට අපිට අගයක් විචල්යක් විදිහට ගන්න පුළුවන් දැන් හිතන 5 කියලා වැටෙනවා. ඒතර මෙතන false කියන එක විචල්යක් විතර ගන්නවා. සාමාන්‍යයෙන් ගන්න බැහැනේ. එහෙනම් මේවට තේනවා මේ කැපිටල් සිම්පල් ભેදය මේ භාෂාවේ හරි තදට බලපානවා. ඒ වගේම මෙතන මේ සිම්පල් එකක් කැපිටල් විදිහට කිව්වොත් ඒකත් සාමාන්‍ය මේ ඇස් කියන වචනේ අපි කැපිටල් වලින් ඇස් කියලා කිව්වොත් ඒක කීවර්ඩ් එකක් නෙවෙයි. හැබැයි සිම්පල් කිව්වොත් අන්න කීවර්ඩ් එකක්. ඒතර මේ එකක් මත තියාගන්න කීවර්ඩ් භාවිතා කරද්දී. ඒකට Python ක්‍රම ලේඛන භාෂාවක හඳුන්වන කියලා අපි කියනවා. ගැන ක්‍රමරේඛනයක් තුළ අපිට විවිධ අවස්ථාවල නම් දෙන්න තියෙන අවස්ථා තියෙනවානේ. අපි ඒවට කියන හඳුන්වන කියලා. මෙන්න මේ හඳුන්වන සඳහා අපිට නමක් දෙන්න මේ කීවර්ඩ් පාවිච්චි කරන්න බෑ. හරිද? අනිවාර්යයෙන්ම කීවර්ඩ් පාවිච්චි කරන්න බෑ. තව ගොඩක් දේවල් තියෙනවා හඳුන්වන සඳහා නම් දෙද්දී මම ඉස්සරහට කතා කරන්න ඕගොල්ලන්ට ඒ හඳුන්වන දෙන්න පුළුවන් අපිට ප්‍රෝග්‍රෑම් එකේ එකක් තමයි විචල්යක් සඳහා. අනික තමයි ශ්‍රිත එහෙම නැත්නම් ක්ලාස් ඒ වගේ වට නම් සඳහා අපි දෙන්න. අපි නම් දෙන ඕනම අවස්ථාවක ප්‍රෝග්‍රෑම් එකක අපි ඒවට කියනවා හඳුන්වන අයිඩෙන්ටිෆයර්ස් කියලා. ඒතකොට අනිවාර්යයෙන්ම මෙන්න මේ නීති සෙට් එකක් තියෙන ඕනම ක්‍රම ලේඛන භාෂාවක තියෙනවා. Python වල විතරක් නෙවෙයි Java වල C++ වල C වල අනිවාර්යයෙන්ම අපි මේක ඉගෙන ගන්නවා. හරිද? අන්නේ නීති රීති සමුදායට යටත්ව තමයි ළමයි අපි අනිවාර්යයෙන්ම දෙන්න ඕන ඒ හඳුන්වන සඳහා දෙන නම. ඒතකොට ඒකෙදි වඩාත් ප්‍රොමිනන්ට් එක තමයි වේරියබල් එක විචල්යක් කියලා කියන්නේ. දැන් ශ්‍රිතයකට නමක් දෙන එක හරි. ඒ වගේම ක්ලාස් එකකට ඔබ්ජෙක්ට් එකකට අපි නමක් දෙන එක හරි. හරිද? හැබැයි අපි නිතර භාවිතා කරන වේරියබල් එකනේ. ඉතින් වේරියබල් එකක් කියලා කියන්නේ මොකක්ද කියන එකත් අපි දැනගන්න බෑ. ඒ වේරියබල් එකක් කියලා කියන්නේ අපි විවිධ අවස්ථාවල මෙහිම පද්ධති පාඩමෙත් අපි කතා කරා. ක්‍රම ලේඛනයක දත්ත තියාගන්න ප්‍රධාන මතකයේ RAM එකේ නේද? ප්‍රෝග්‍රෑම් එක රන් වෙනකන් මේකේ తాවකාලිකව දත්ත වෙන් කරගන්න ඉඩ කොටස හඳුනන නාමයට තමයි අපි විචල්යක් කියලා කියන්නේ. හරිද? දැන් මෙතන අපි A කියලා විචල්යක් ගත්තොත් මෙමරියේ ඒ කියලා ලොකේෂන් එක වෙන් කරගන්න ඉඩ හඳුනන නම තමයි ඒ කියලා කියන්නේ. එතකොට ප්‍රෝග්‍රෑම් එක රන් වෙනකම් මේ කියන allocation area එක තියෙනවා. ඒතර මෙයාගේ විශාලත්වය තීරණය වෙන්නේ අපි දෙන data type එක අනුව integer ද string ද නේද? boolean sorry float ද boolean ද අපි දෙන data type එක මත පදනම් වෙනවා මේකේ වෙන් කරන ඉඩ ප්‍රමාණය. ඒක වෙනම කතාවක්. ඒතර විචල්යක් සඳහා අවශ්‍ය ඉඩ කොටස වෙන් කර ගැනීම විතරද වෙනවා. හැබැයි එතකොට ඒකට නමක් දෙද්දී අපි නිවැරදි නීති රීති වලට යටත්ව නමක් දෙන්න ඕනේ. මේ තියෙන 33 එකක් දීලා හරියන්නේ නැහැ. ඒ වගේම නම තව තියෙනවා ගොඩක් නීති. මම කීපයක් මෙතන මතක් කරන්න ඕගොල්ලන්ට විචල්යක් එහෙම නැත්නම් හඳුන්වනයක් සඳහා විචල්යක්, ශ්‍රිත නාමයක්, ක්ලාස් එකක නමක්, ඔබ්ජෙක්ට් එක නමක් අපි ඒ නමක් දෙද්දී ඒ නම හඳුනන නීති රීති තියෙනවා Python භාෂාවේ. මම කීපයක් මතක් කරගෙන යන්න. මෙන්න මේ නීති රීති සමුදායට යටත්ව තමයි අපි නමක් දෙන්න ඕනේ. පළවෙනි වැදගත්ම නීතිය තමයි මෙතනින් පටන් ගන්නවා අපි කීවර්ඩ් එන ඇවුරුණු පද කීවර්ඩ් කියලා අපි කියනවා. ඇවුරුණු පද හඳුන්වන සඳහා භාවිතා කරන්න බෑ. ඒක මම ඔප්පු කරලා පෙන්නන්නේ. හරි මේක තමයි. ඉතින් මේ නෝට් එක ඇතුලේ කීවර්ඩ්ස් භාවිතා කරන්න බෑ හඳුන්වන සඳහා.
තියෙනවා හඳුනන සඳහා භාවිතා කරන්න බෑ. ඒ වගේම අනිවාර්යෙන්ම දැන් විචල්්‍ය දැන් අපි දෙන එකේ අවුලදගත් දෙයක් තමයි නම දෙකට කැඩෙන්න බෑ. ඒ කියන්නේ ස්පයිට් ස්පේසස් ඉන්න බෑ. අපි දෙන වචනේ වෙන වෙන්න බෑ. අනි වචනයක් වෙන්න ඕන. හරි. ඒ කියලා කියන්නේ දැන් අපි හිතනවා දැන් මෙහෙම දෙන්න පුළුවන්. ෆස්ට් අන්ඩර්ස්කෝර් නේම්. කොහොම අපිට දුන්න ප්‍රශ්න නැහැ. බයි ෆස්ට් නේම් කියලා මෙහෙම දෙන්න බෑ. හරිද? මේක අනිවාර්යයෙන්ම මේ අන්ඩර්ස්කෝර් එකෙන් මේ තියෙන්න ඕනේ. දැන් මෙතන ෆස්ට් නේම් කියන්නේ දෙකක් කියලා. දැන් මම මේක ෆස්ට් නේම් කිව්වම මේ විචල්යයි මේ විචල්යයි දෙකක්. ඇයි දෙකක් වෙන්නේ? මෙතන කැපිටල්. නිසා මේ දෙක එකක් නෙවෙයි. එකක් මතක තියාගන්න ඕනේ. ඒක තනි වචනයකින් අනිවාර්යයෙන්ම මේක තියෙන්න ඕනේ. පොඩි දේවල් නමුත් මේ පොඩි දේවලුත් වරද්දන ළමයි ඉන්නවා. හරි ඒකයි මම කියන්නේ. අනිත් තනි වචනයක කියන්නේ ස්පේස් තියෙන්න බෑ විචල්ය නම සඳහා. අනිත් තමයි ඉලක්කමකින් පටන් ගන්න බෑ. ඒ කියන්නේ දැන් හිතන්න අපි ගත්තොත් මේ බලන්න 5 marks. මේක එරර් එකක් යනවා. බලන්න මේ බලන්න 5 marks. මොනවා සමානයි 5 marks කියන variable එකේ 10යි. print 5 marks. මේක රන් කරලා බලන්න මේක. අනිවාර්යයෙන්ම එරර් එකක් ආවා. ඇයි? invalid syntax. මේ ඉලක්කමකින් පටන් ගන්න බෑ. දැක්කනේ එරර් එක. හරි. ඒ වගේම ඔය විශේෂ සංකේත භාවිතයක් කරන්න බෑ විචල් හඳුන්වන සඳහා. හඳුන්වන දෙන්නේ මොනවටද? එකක් තමයි විචල්ය සඳහා අනික තමයි ශ්‍රිත ක්ලාසස් ඒවට අපි නම් දෙනවනේ. අපිට නම් දෙන අවස්ථාවට අපි කියනවා හඳුන්වන කියලා. අනික තමයි ඔය විශේෂ සංකේත. ඩොලර් සංකේතය ඊට පස්සේ ගත්තොත් ඇස්ට්‍රික් සයින් එක, හෑෂ් සයින් එක මේ වගේ සලකුණු මේවා අපිට දෙන්න බෑ විචල්ය නම් සඳහා. එකක් මතක තියාගන්න. නොගේ අනිවාර්යයෙන්ම අපි අනිවාර්යයෙන්ම දැනගන්න ඕන මතක තියාගන්න ඕන දේවල් තියෙනවා හඳුනන සඳහා. හැබැයි ළමයි අපිට පුළුවන් මේ සංකේත භාවිතා කරන්න පුළුවන් එකම එක සංකේතය තමයි මේ අන්ඩර්ස්කෝර් එක. මේ අන්ඩර්ස්කෝර් එක භාවිතා කරනකොට කිසි ගැටලුවක් නැහැ. බලමු මේ බලන්න උදාහරණයක් වශයෙන් ගත්තොත් මේක මම මෙතන ඉස්සරහට අන්ඩර්ස්කෝර් එක දානවා. එයා නම් කළා බලමු. බලන්න කිසිම එකක් ආවේ නැහැ. නැහැනවට ඒක අන්ඩර්ස්කෝර් එකෙන් පටන් ගන්න පුළුවන්. ඉලක්කමකින් පටන් ගන්න බැරි වුණාට අපිට allow කරන එකම සංකේතයේ සිම්බල් එක තමයි මේ අන්ඩර්ස්කෝර් එක. අපිට අන්ඩර්ස්කෝර් එක විචල්ය හඳුන්වන්නක් සඳහා භාවිත කරන්න පුළුවන්. හරි අපි කිව්වේ දෙක තමයි තියෙන්නේ මෙතන. අපිට දිගේ සීමාවක් නැහැ කියලා කියනවා. අපිට කැමති තරම් දිග ගන්න පුළුවන් අකුරු වල ප්‍රමාණ. නමුත් අපි උන්ට වඩා දිග ගත්තාම ප්‍රෝග්‍රෑම් එක ගන්න පුළුවන් තරම් කෙටි පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් මීනින්ග්ෆුල් නම් තමයි පාවිච්චි කරන්න ඕන විචල්ය සඳහා. හරි. ඒක විශේෂයෙන්ම මතක තියාගන්න ඕන. ශ්‍රිත සඳහා හෝ විචල්ය සඳහා අපි තේරුමක් ඇති වචන හුඟක් කාට භාවිතා කරන එක වැදගත් වෙනවා ක්‍රම ලේඛනයේ ගොඩාක් විශාල විද්‍යාවක්. ඊට පස්සේ අපි ගන්නවා මේ ඕනම ක්‍රම ලේඛනයක තියෙන data types. Python වල data types ටික ප්‍රධාන වශයෙන් මෙන්න මේ විදිහට තමයි බෙදෙන්නේ. හරි. අපිට ඉස්සෙල්ලාම බෙදන්න පුළුවන් මෙන්න මේ විදිහට. numerics, dictionary, boolean, set, sequence type. මේක පස්සේ නැවත සාරාංශයක් ඕගොල්ලන්ට දෙනවා. දැනට අපි මේ හඳුනන විදිහ numeric කියන්නේ සංඛ්‍යාත්මක දත්ත අපිට බෙදන්න පුළුවන් මෙන්න මේ විදිහට. integers, float value සහ complex numbers කියලා ප්‍රධාන වශයෙන් කොටස් තුනකට අපිට වර්ගීකරණය කරන්න පුළුවන්. නිකිල සංඛ්‍යා, දශම සංඛ්‍යා, complex සංකේත සංඛ්‍යා විදිහට අපිට ගන්න පුළුවන්. අනිත් පැත්තට ඔය j එක හිමින්නේ. මේ පැත්තට ගත්තාම boolean වෙනවා. ඒ කියන්නේ true false වෙන boolean වගේ නම් set value, sequence type. sequence type කියන්නේ අනුක්‍රමයක් සහිතව ගන්න පුළුවන් එක. කියන්නේ සංඛ්‍යා දත්ත රාශියක් තියෙනවා ඒක වරකට එක ගාන ගන්න පුළුවන් type එක. string, list, tuple. අන්න ඒකට අපි කියනවා sequence type data කියලා. ඒක දැනට ලොකුට තේරුම් නැතුව කමක් නැහැ. මේක කරගෙන යද්දි ඉස්සරහට ඕගොල්ලන්ට මේක අවබෝධය ලැබෙනවා මේ data type සම්බන්ධව. මේ data type එක අනුව තමයි memory location එකේ space එක තීරණය කරන්නේ program එක ලියද්දි. හරි.
එහෙනම් අපි ඔපරේටර්ස් වලට තමයි අද දවසේ මුලින්ම යොමු වෙන්නේ ප්‍රෝග්‍රෑමින් සම්බන්ධව කතා කරන්නේ. එතකොට මම මේක ඕගොල්ලන්ට මේක දෙනවා print එක ක්ලාස් කරන්න කියලා දැන් මේක PDF එක දාන්න පුළුවන් ඕගොල්ලන්ට. දැන් මෙතනදී අපි ප්‍රෝග්‍රෑම් එක ලියන්දී දැන් අපි බලමු මේ ඔපරේටර්ස් ටික බලමු මොනවද මේක රන් කරද්දී ඔයගොල්ලෝ ෂෙල් එකේ රන් කරන්නේ AC බලලා ගන්න. අපි ඉස්සලා බලමු දැන් කාරක ප්‍රමුඛතාවන පිළිවෙල ගැන අවධානය කරද්දී දැන් ඉස්සලාම අපි බලමුකෝ දැන් ඔයගොල්ලෝ අපි ඉන්ඩිවිජුවල් එකිනෙක පොඩ්ඩක් අවධානය යොමු කරමු. එකතු කිරීම කියන්නේ සාමාන්‍ය විදිහට මේක එකතු කරන්න පුළුවන්. මේ එකතු කිරීම ගැන මම දන්න දෙයකින් සරලම දෙයින් පටන් ගන්නවා. දැන් මේ එකතු කිරීම කියන කාරණය අපිට ආකාර දෙකකින් භාවිත කරනවා. ගණිත කර්මයක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. කන්කැටිනේෂන් ඔපරේටර් එකක් විදිහට මේ ප්ලස් සයින් එක භාවිත වෙනවා. මොකද මේ කන්කැටිනේෂන් කියන්නේ? ස්ට්‍රිං වැලියු දෙකක්. තාම ස්ට්‍රිං ඩේටා ටයිප් එක ඔයගොල්ලෝ කතා කරේ නැතත් ස්ට්‍රිං වැලියු අපි Python වල දක්වන එක ආකාරය ඔයගොල්ලෝ දන්නවා. ඉන්නේ සිංගල් හරි ඩබල් හරි කොටේෂන් ඇතුළේ දක්වනවා නම් ඒක තවදුරටත් සංඛ්‍යාත්මක දැක්වීමට හැකියාවක් නැහැ. ඉලක්කමක් පවා තවදුරටත් ඒක සංඛ්‍යාත්මක ගණනය කිරීමට ලක් කරන්න බෑ. අපි නමක් වගේ දෙයක් ගත්තොත් ස්ට්‍රිං ගත්තොත් ෆ්ලවර් කියලා දෙන්න බලන්න. ෆ්ලවර්. ඒක මේ ෆ්ලවර් කියලා කියන්නේ ස්ට්‍රිං වල ඉවෙන්ට්. ඒ ෆ්ලවර් කියන එකට මම කර කරනවා ෆ්ලවර් ඕකිඩ්. දැන් ඔයාලට පේනවා ෆ්ලවර් ඕකිඩ් කියන එක මම එන්ටර් කරපුවම අවුට්පුට් කරනවා. හරි. ඒකට දැන් ඔයාලට පේනවා මෙතන ස්පේස් එකක් කිසිම වෙන්නේ නැහැ. මම මෙතන ස්පේස් එකක් දුන්නත් ඒ ස්පේස් එක මෙතන ඇවිල්ලා නැහැ. මට එහෙම ස්පේස් එකක් දෙන්න අවශ්‍ය නම් මෙතන ස්පේස් එකක් දීලා තමයි දැන් මෙතන මේ එතකොට ප්ලස් සයින් එක කන්කැටිනේෂන් එකක් විදිහට පාවිච්චි වෙන්නේ. හරිද? මෙතන ගණිත කර්මයක් විදිහට භාවිතා වුණා. මෙතන මේ ප්ලස් සයින් එක භාවිතා වෙන්නේ කන්කැටිනේෂන් ඔපරේටර් එකක් විදිහට. එකක් මතක තියාගන්න. එතකොට මයිනස් අපි ඒ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි ගණිතයේ විදිහටමයි හිතන්නකෝ ඍණ 15 දම ඍණ 15 මෙහෙම කියලා. ඒකට සාමාන්‍ය ගණිතයේ විදිහටම ක්‍රියාත්මක වෙනවා. සාමාන්‍ය විදිහට ප්ලස් සයින් එක භාවිතා කරනවා. ඒක ලොකු දෙයක් නැහැ. මයිනස් එක අඩු කිරීමත් ඒ විදිහටමයි. 12 ඍණ 5 කියලා කියනවනේ. ඍණයි නේද දන්නවා. ඒ විදිහට උත්තර එනවා සාමාන්‍ය ගණිතයේ විදිහමයි. එතකොට එකතු කිරීම අඩු කිරීම මේ විදිහට පාවිච්චි කරනවා. ඊට පස්සේ අපි ගත්තොත් ගුණ කිරීම. ගුණ කිරීම මල්ටිප්ලිකේෂන් සයින් එකට අපි පාවිච්චි කරන Python වල සහ ගොඩක් පරිගණක භාෂාවල ඇස්ට්‍රික් සයින් එක. අරු සලකුණ නේද? ඇස්ට්‍රික් සයින් එක. මේකට අපිට ඇස්ට්‍රික් සයින් එක භාවිත කරන්න පුළුවන් මල්ටිප්ලිකේෂන් සඳහා. අපිට ස්ට්‍රිං වැලියු එකක් කොහොමද මල්ටිප්ලයි කරගන්න පුළුවන් එහෙම. හිතන්න මේ බලන්න 1 2 3. ඒක ස්ට්‍රිං වැලියු එක. තවදුරටත් ඉලක්කමක් තුනේ එක. මම මේක 10ක් ගන්න ඕනේ කියලා හිතන්න. මේකෙන් 10ක්. ඒතර මෙතන බලන්න යනවා ස්ට්‍රිං වැලියු එකට ගණනය කිරීමේ හැකියාවක් නැති බව එතනම ඔප්පු වෙනවා නේද? ඒකේ වෙනසක් තියෙනවා නේද? හරි. එතකොට මල්ටිප්ලිකේෂන් ගුණ කිරීම සඳහා පාවිච්චි කරනවා මේ විදිහට අපි සලකුණු. ඒ වගේම බෙදීම සඳහා පාවිච්චි කරනවා Python වල අපි ස්ලෑෂ් එක ෆෝවර්ඩ් ස්ලෑෂ් එක බෑක් ස්ලෑෂ් එකනේ ෆෝවර්ඩ් ස්ලෑෂ් එක. ඒක බෙදීම 6. මේ විදිහට අපිට බෑක් ස්ලෑෂ් එක බෑක්වර්ඩ් ස්ලෑෂ් එක පාවිච්චි කරන්න පුළුවන්. සෝරි ෆෝවර්ඩ් ස්ලෑෂ් එක පාවිච්චි කරනවා බෙදන්න. ඒ වගේම මෙතනදී වැදගත්ම දෙයක් තමයි ඔයගොල්ලන්ට කියන්න ඕන මේ බෙදීමේදී දත්ත ප්‍රරූපය. මේ අපි විතර තියෙන නිකල සංඛ්‍යා දෙකක්. ඒක අපිට අවුට්පුට් එක වෙලා තියෙන ෆ්ලෝට් වල. ෆ්ලෝටින් පොයින්ට් වැලියු එකක් තියෙනවා නේ. අනිකට උඩ අවධානය යොමු කරන්න බෙදීමක් කියද්දී දත්ත ප්‍රරූපය වෙනස් වෙනවා කියන එකත් ඔයාලා ටිකක් මතක තියාගන්න එක වැදගත් වෙනවා. පාස් පේපර් එහෙම ඔයගොල්ලෝ අවුට්පුට් එහෙම ලියන්නේ කෝඩ් වල කියද්දී සමහර අවස්ථාවල මේකත් අවස්ථාවල තියෙනවා. ඊට ගත්තාම දැන් ඔයගොල්ලෝ මෙච්චරලා අපි කතා කරේ දන්න ඒවා. හරිද? ඔයගොල්ලෝ උද්දයක් ඕගොල්ලන්ට කතා කරනවා නම් දැන් බලය දක්වන්න, පවර් එක දක්වන්න මේ භාවිත කරන්නේ ඩබල් ඇස්ට්‍රික් සයින්. දෙකේ තුනේ බලය අපි දක්වන්න මේ විදිහට.
ඊට පස්සේ ගත්තොත් දැන් අපිට ඒ වගේ අපේ තුන්වෙනි බලය විග්‍රහ කරන්න පුළුවන්. කිසිම සංඛ්‍යාවක වර්ගමූලය ගන්න පුළුවන් කියන එක එතනම ඔප්පු වෙනවාට. ඒ 25 බලයක් විතර වර්ගමූලය දක්වන ඉන්වර්ෂන් 5 බලයෙන් දෙකෙන් දෙකේ බලයෙන් ලියන්න පුළුවන්. ඉන්වර්ෂන් 5 ඒකට මූලය සමාන වෙන්නේ. හරි. ඒක පවර් එක දක්වන්නේ නැත්නම් බලය දක්වන්නේ කරුණු සම්පූර්ණ දෙකක්. ඩබල් ස්ට්‍රික් සයින් එක තමයි මේ පවර් එක දක්වන්නේ. ඊට පස්සේ ගත්තාම මොඩියුල් එක මොඩ් එක දක්වන්නේ Python වල ශකලක්. මොඩ් එකේ මොනවද වෙනවා කිව්වේ? බෙදලා ඉන්න ශේෂය. ඒගොල්ලන් Python වල දක්වන්නේ බෙදලා ඉන්න ශේෂය. අයවරක් තමයි හතරක්. මොඩ් එකේ එක. C මොඩ් කරනවා පොලිස් ඔකදී විශේෂයෙන්ම ඔයගොල්ලන්ට කවදාවත් යන එකක් රින වුණා. පොඩක් උත්තර මේක පොඩක් බලන්න. මේක ඔයගොල්ලන්ට ඉහ මොඩ් කරනවා රින රින 8යි. රින දෙකයි උත්තරේ. කොහොමද එන්නේ? ඔක අනිත් පැත්ත රින 30 මොඩ් කරනවා ගණන් දෙකයි. දෙන්න. මේ පොඩක් තියා ගන්න යන විදිහ. අතවරක් 432යි. දෙකෙන් ආපස්සට තමයි මේ දෙකේ එකක් කර වෙන ඕනේ කොහොමද බලන්න. ඒක ආපහු වෙනවා. හරි. ඊට පස්සේ මේකේ බෙදෙන යට සංඛ්‍යාවේ ලකුණ තමයි උත්තරෙට එන්නේ. ඒක මොනවා වෙනවද? මේ ගණන් ගන්න. හරි. සරල දෙයක්. ඔක කියන්න තියෙන්නේ මොඩ් එක. තව එකක් තියෙනවා ඒ වගේ. තමයි ඩිව් එක. එනේ සෝරි ඩිව් අපි ඔලෝලි කියන ඩිව් එකට අපි කියනවා ඒක ෆ්ලෝ ඩිවිෂන්. ෆ්ලෝ ඩිවිෂන්. කියලා බෙදෙනවා. Python වල ඒක දක්වන්නේ double slash එක. මොකක් හරි කෙනෙක් භාෂාවල ගන්න back slash එක. හරි Python වල දක්වන්නේ මේ ෆ්ලෝ ඩිවිෂන් එක double slash එක. ඒක මේකද වෙන්නේ මොකක්ද? මේකද කරන්නේ බෙදලා කීයක් තියෙනවද කියලා බලන්න. පහට දෙකේ තුනේවා කීයද? එකයිනේ. ඒක බෙදලා දශම අයින් කරනවා. ෆ්‍රැක්ෂන් පාර්ට් එක කපලා දාන එක තමයි මේක. හරිද? දශම කොටස අයින් කරනවා. කියන්නේ කීයක් තියෙනවද කියලා බලන්න. උදාහරණයක් විදිහට ඉන්න ලෝ කරනවා 8. ඒක 327. කොහොමද කියන්නේ? මේක 8 වගේ කීයද? එකයි මේ ෆ්ලෝ එකෙන් බලන්න ඩබල් ස්ලෑෂ් එකෙන්. එකක් මත තියාගන්න. ඔක එකක් වෙනවා ටිකක් බලන්න වෙනවා ඔයගොල්ලෝ හදද්දී මොඩල් එක. සුකානෙල තමයි දෙන්නේ බලලා පස්සේ දාන්න කවපන්නේ. මේ විදිහට අපිට මූලික කාරක ඉතින් මොනිටරින් දෙදීම පවර් මේක තියෙනවා. ඒක මේකෙදි කාරක ප්‍රමුඛතා අනුකූලව ඉතාම වැදගත් වෙනවා. මේ ටික විතර ඔක්කොම කලකරන්න. හරි. න්यूमेरिक वैल्यूज तक की කාරණයක් නෙමෙයි ඉස්සරහට. ඒකෙදි අපි ඉස්සලා වරහන් තමයි ඉන්නේ. ඊට පස්සේ ඩබල් ස්ට්‍රික් එක තමයි පවර් එක දක්වන්නේ. ඊට පස්සේ ගුණ කිරීම බෙදීම ඊට පස්සේ ගත්තාම මේ අතර ඕඩර් එකක් නැහැ ළමයි. ඒක මම කියන්නේ එක මොඩ් එක ෆ්ලෝ ඩිවිෂන් එක. මේ විදිහට. හරිද? අවසාන වශයෙන් තමයි එකතු කිරීම අඩු කිරීම එන්නේ. ඔයාලා අනිවාර්යෙන් මේ විදිහට මොකද තියාගන්න මේ කියන්නේ. වරහන් වෙනවා හරි වරහන් ඉස්සලාම වෙනවා ඊළඟට පවර් එක එනවා ඊගාවට තමයි මේ හතර එන්නේ මේ හතර සම්මට්ටම. ඒක මේ හතර සම්මට්ටමේ ගණිත කර්ම නිසා ඕගොල්ලන්ට කලින් හම්බෙන එක නම් කලින් කරන්න තියෙනවා. මේවා හතර අතර ඕඩ එකක් නැහැ. ඒක මත තියාගන්න. මේකෙදි කලින් හම්බෙන එක කලින් කරන්න ඕන. ඊට පස්සේ එකතු කිරීම අඩු කිරීම වෙන්නේ. හරි. එතකොට දැන් ඔයගලන්ට මම මේකෙදි නම් දීලා තියෙනවා මේ ගණන් කීපයක් උත්තර ඔයගලන්ට ගණන් ටික හදන්න ගන්නම ප්‍රැක්ටිස් කරන්න මේ වගේ උත්තර ගණන් ටික ගණන් 20 30කට තියෙනවා. දැන් මේකෙදි බලන්න පවර් කීපයක් එකට තිබ්බේ. මේ බලන්නකෝ
දෙකේ තුන්වෙනි බලය පස්වෙනි බලය කියලා හිතන්න. මොකද්ද මේකේ උත්තරේ? දෙකේ තුන්වෙනි බලයේ වර්ගය. අලේක බලයක් වගේ තියෙනවා. මොකද්ද මේක සාමාන්‍ය කොහොමද දෙන්නේ? ඒ ළමයි කියන්න පුළුවන් දෙකේ තුන්වෙනි බලය 8යි 8ේ වර්ගයේ 4යි. සෝරි 8ේ වර්ගයේ 64යි කියලා. හැබැයි එහෙම නෙවෙයි වෙන්නේ. මේ පැත්තෙන් නම් තමයි ගණනය වෙන්නේ මේ පැත්තෙන්. 3ේ වර්ගය 9යි. දෙකේ 9 වෙනි බලය 512යි. බලමු එන්ටර් කරලා. අන්න ඔයාලට පේනවා 512 උත්තරේ එනවා. ඒතර මේ පැත්තේ නම් තමයි මේ බල කීපයක් කියන්නේ දර්ශක කීපයක් එකට තිබ්බොත් ගණනය වෙන්නේ. ඒ නිසා අනිවාර්යෙන්ම ඒක මතක තියාගන්න ඕන දෙයක් වාට Python වල මේ ඔපරේටර්ස් භාවිතා කරන්න. හරි. ඒතර මේ ඕඩර් එක වැදගත් වෙනවා. මේ වගේ අභ්‍යාසයන් කරද්දී ඔයගොල්ලන්ට මේ කොහොම සංයුක්ත කරලා කරද්දී තනියම ඔයගොල්ලන්ට මෙන්න මේ ඔපරේටර්ස් වල අවුට්පුට් එක ගැන ගණනය කරන්න පුළුවන්. ඒක තනියම අතින් හදලා බලන්න ඕන. මොකද කම්පියුටර් සෙල් එකේ ගහලා බලුවට කමක් නැහැ. නමුත් විභාගයේ මොහොතේ අපි මේක අනිම කරන්න ඕන නිසා. හරි. ඊට අමතරව දැන් මේ කතා කරේ අංක ගණිතමය කාරක. ඊට අමතරව තියෙනවා තවත් කාරකයන්. අපි අනිකුත් කාරකයන් කෙරෙහි අවධානය යොමු කරොත් අපිට තව ඉගෙන ගන්න තියෙන කාරක වර්ගයක් තමයි සැසඳුම් කාරක. සැසඳුම් කාරක කියලා කියන්නේ මොනවද? and or not වගේ. sorry less than greater than. සැසඳුම් කාරක. comparison operators කියලා අපි කියනවා. comparison operators ගැන කතා කරද්දී දැන් ඔයගොල්ලන්ට මේවා ගැන වෙන වෙනම මම ලෙසන් හදලා තියෙනවා. ඔයගොල්ලන්ට මගේ YouTube channel එකට දී ගමන් හැම පාඩමකටම අදාළව ඒ කියන්නේ හැම කොටසම අදාළව වෙනම හදලා තියෙනවා අපි lessons ටික. ඒ කියන්නේ මේ එක එක ඔපරේටර්ස් සම්බන්ධව සහ එක එක කොටස් ගැන වෙන වෙනම channel එකට ඔයලා බලන්න. වෙන වෙනම අපි හදලා තියෙනවා lessons. ඒක නැවිලා වල තවදුරටත් අධ්‍යයනය කරන්න පුළුවන්. හරි දැන් අපි මේ ඉතලා මේක පාඩම කරනවා. ඒකේ Python සම්බන්ධ ලෙසන් දෙකක් තියෙනවා. ඔයගොල්ලෝ 39 දෙනෙක් තිබ්බා. මෙන්න මෙතන මේකදී types variables operators සම්බන්ධව කලින් හදපු ගොඩක් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඇවිල්ලා අපි ඔපරේටර් සම්බන්ධ එකක් තියෙනවා. ඒ ඔපරේටර්ස් අපි මේ කියන ඔපරේටර් සම්බන්ධව ඔයගොල්ලන්ට එතන අධ්‍යයනය කරන්න පුළුවන් තවදුරටත්. හරි. ඕල එකත් බලන්න. අපි කිව්වේ කොහොම සිද්ධ ටික තියෙනවා. හරි. හරි. මේ අපි ක්ලාස් එකේදී කතා කරනවා මේ කියනවා. ඒගොල්ලෝ ළමයි ඊගාවට කතා කරන්න වැදගත් දේවල් තව කීපයක් තියෙනවා. ඒ තමයි අනිකුත් ඔපරේටර්ස්. අපි කතා කරේ අංක ගණිතමය කාරකනේ. අපිට තියෙනවා ළමයි ඊගාවට සැසඳුම් කාරක. සැසඳුම් කාරක කම්පැරිසන් ඔපරේටර්ස් ගැන කතා කරද්දී comparison operators මේ comparison operators ගැන කතා කරද්දී අපිට විශේෂයෙන්ම less than greater than මේ වගේ තමයි less than කියනවා ඊට පස්සේ less than or equal greater than or equal වෙන සමානයි දක්වන්න අපි සමාන ලකුණු දෙකක් පාවිච්චි කරනවා Python වල. ඊට පස්සේ not equal දක්වන්නේ මෙහෙම. not equal සමාන දක්වන්නේ අනිකුත් පරිගණක භාෂාවල වගේම Java C++ C වල වගේ අපි not equal දක්වන්නේ මේ sign එක. හරි.
මොනවාද සැසඳුම් කාරක වෙන්නේ. ඒකට සැසඳුම් කාරක මේ බලන්නකො අපි ඊට පස්සේ ෂෙල් කියමු. මේක හැබැයි මේ සැසඳුම් කාරක වල එන්න උත්තරේ true false අගයක් තමයි එන්නේ. හරි comparison operators වල හැම වෙලේම අපිට එන්නේ true false value එකක්. සත්‍ය අසත්‍ය බව තමයි හැම වෙලේම අපිට ප්‍රදානය කරන්නේ. ඒ වගේම ගත්තොත් අපිට සිම්පල් මේ විශාලයි C C අපර විශාල විදිහට ගන්න මේ විදිහට ආසල කරනවා. බලමු සිම්පල් A කැපිටල් A කියන සිම්පල් A විශාලයි කැපිටල් A ට වඩා. එහෙම කියන්නේ. හරි. ඒක අපි සාමාන්‍ය සංසන්දනය කරන්නේ. නමුත් මම ඔයගලන්ට සංසන්දනය කරලා පෙන්නනවා. හරි. එතකොට true false අගයන් තමයි එන්නේ. මේ බලන්න. පහ සමානයි සමානයි 6. පහ 6ට සමානයි. false අසමානයිනේ. 5ට සමාන නැහැ. හරි 5ට සමාන වෙන්නේ නැහැ. ඒවා මොනවද අපි කියන්නේ comparison operators. එතන තව අපි ගත්තොත් මේ බලන්න 8 විශාල හෝ සමාන 7. නැත්නම් 3. දැන් මේ 8 දැන් මෙතනදී මේ දෙකෙන් දෙකක් කියනවා. මෙතන විශාල හෝ සමාන. ඒක 8 මොනට විශාල හෝ සමානද? ඔව්. දැන් true. මේ විදිහට බලන්න. හරි අසමාන සමාන අපි දක්වන්න පුළුවන්. 5 අසමානයි 6. 5 සමානයි 6. true. පැහැදිලිනේ? ඒ විදිහට comparison operators අපිට භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. true false value තමයි එන්නේ. හරි. ඒක පැහැදිලිනේ ඔයගොල්ලන්ට ඒකේ true false අගයන්ගෙන් තමයි comparison operators වල අගය ප්‍රදානය කරන්නේ. තව operators ගත්තාම තව operator වර්ගයක් අපිට හම්බ වෙනවා. ඒක තමයි තාර්කික කාරක. තාර්කික කාරක. logical operators. තාර්කික කාරක. තාර්කික කාරක. වෙන logical operations කියලා. logical operators කියලා කියනවා. logical operators ගැන කතා කරද්දී ඔයගොල්ලෝ දන්න හොඳ වෙන operators කියන්නේ මේ පාඩම් කියනවා. ඒ තමයි n දෙක o එක not එක පුරවන ෂේප්. n o not simple n දෙක o එක not. බලන්න මේක භාවිතා කරන ආකාරයට පැහැදිලි කරලා අපි බලන්න 6 විශාලයි 3 n රූලි අය සමාන සමාන පහ තියෙනවා. හරි. බලන්න මේකත් true. දැන් මේකත් false. උත්තරේ false වෙන්නේ නැහැ. ඒක false. උඩ n එකේ ක්‍රියාකාරීත්වය විතරම ඉඳලා ඉන්නේ. මේකම o එකට ගන්න. එකක් හරි ඉච්චම ඇතිනේ. ඒක අපි නොට් කරලා දාන්න බලන්න. නොට් මහ විශාලයි තුනම n අය සමාන සමාන හත. ඒක වරහන් ඇතුලේ මොකද්ද? වරහන් ඇතුලේ false. දැන් ඒක නොට් කරපුවම true වෙනවා. අනිවාර්ය වෙනවා මේක ඇතුලේ true මේක කොටස true. හැබැයි ඒක නොට් කරනවානේ. negation නොට් කරනවානේ. එතකොට ඒක true වෙනවා. සත්‍ය වෙනවා. ඒක අසත්‍යයි. සත්‍යයේ negation of negation. හරි. ඒක ඔන්න විදිහට තමයි තාර්කික කාරක ක්‍රියාත්මක වෙන්නේ. අපිට ඉවත් අවශ්‍ය වෙන ප්‍රෝග්‍රෑම් එකේදී එකවර if එකකින් ඉන්න බලද්දී o එක එකකින් දාගන්න පුළුවන්. හරි. මේ වගේ තමයි තාර්කික කාරක. ඒ කාරක වර්ග තුනක් වෙන විදිහට ගන්නවා. අංකගණිතමය කාරක. දැන් සැසඳුම් කාරක. විශාල ලාභ සමාන තාර්කික කාරක. එන්ඩෝ නොට් වගේ තාර්කික කාරක. ඒක තවත් කාරක වර්ගයක් තියෙනවා. bit සංසාරික කාරක. දැන් Python එකේ හම්බ වෙනවා. bit සංසාරික කාරක. මොනවාද? bitwise operator. bit සංසාරික කාරක කියන්නේ. bit සංසාරික කාරක. bitwise operators. දැන් bit සංසාරික කාරක.
හිතනොල උදේවට වඩා වැඩිපුර මේ වහනවා. මොකද දැන් මේකෙදි දෙපැත්තේ සංඛ්‍යා දෙක විශේෂයෙන්ම දැන් අපි සරල දෙකකින් පටන් ගමුකෝ. මේ bitwise O එක. වඩාත් සරලකින් bitwise XO එක නේ තියෙන්නේ. bitwise OR එක. මේ bitwise AND එක. අපි කොහොමද දැන් මෙහෙම ගත්තොත් තමයි කරන්නේ. මේක උත්තරේ කොහොමද එන්නේ? පහ කියන්නේ මොකද්ද? පහ කියන්නේ 1.1. ඒක ඇන් කරන්න ඕන. ඔන්න ඇන් දෙක මතක ගන්න ඕනට. ඒක ඇන් කරන්න ඕන 3. ඒක කියන්නේ මොකද්ද? 1යි. ඒක විතරින් වෙන්නේ. පහ කියන එක උගන්න පහ. 1.1. ඒක ඇන් වෙනවා. ඒකට මේක ඇන් කරද්දී ඔයාලට මතකයි ඉතර මෙහෙම වෙනවනේ. මේක ඇන් කරද්දී මේක ඇන් කරද්දී මේ නැවත උත්තරේ දශමයේ විදිහට තමයි ඉතින් අපි උත්තරේ බලාපොරොත්තු වෙන්නේ. මේ බයිනරි වැලියු එකනේ මේ බලාපොරොත්තු. දැන් මෙතන වෙන්නේ අපි ගමු උදාහරණයක් වශයෙන් 10 ඇන් කරනවා 10 ඇන් කරනවා 20. දැන් බිඳුව. 10 ඇන් කරනවා 20 උත්තරේ බිඳුව. බලමු කොහොමද ඒක ආවේ කියලා. බලන්න. 10 කියන්නේ බිඳුව එක. කරන්න තියෙන්නේ ඉවරේ කියන්නේ 10 ඇන් කරා 20 20 කොහොමද එන්නේ 20 එන්නේ දෙක හතරක් ඉතින් මේකෙන් අපි මේක ඇන් කරද්දී බලන්න එතනදී අපිට මෙහෙමයි බිඳුවරක් බිඳුවයි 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 මෙතන බිඳුවනේ මෙතන බිඳුවයි දැන් අවසාන උත්තරේ බිඳුව වෙලා තියෙන එකයි මෙතන ඔක්කොම බිඳුව වෙන්නේ ඒතර ඇන් කරපුවම උත්තරේ බිඳුවනේ ඒ නිසා තමයි අපිට මෙතන බිඳුව ආවේ ඒතර මේ පිටුවානුසාරිත කාරකවලදී අනිවාර්යයෙන්ම සංඛ්‍යා ටික බයිනරි කරගන්න ඕනේ බයිනරි කරගෙන තමයි අපිට උත්තරේ ලබා දෙන්නේ විශේෂයෙන් මතක තියාගන්න ඕනේ දෙයක් ඒක ඔයාලා හරි දැන් මෙන්න මේක අපි ගමු shift මේ shift වෙන්නේ කොයි පැත්තටද අපි දකුණු අත පැත්තෙන් shift right අපි මේකට කියන්නේ. හරි. ඒතර මේකෙදි අපි මේ කියලා තිබ්බොත් දැන් මේකෙදි වෙන්නේ මොකක්ද? මේක වට මතකයි. මේක මේකෙදි අපි සමී ඉලක්කම මොකද දෙන්නේ? ඉතින් කියන සමීකරණ. shift වෙන්නේ දෙපා. දැන් shift මේ කොහොමද ලියන්නේ අපි?
වෙනවා කියන්නේ මේක මෙහාට දෙන්න. ස්ථාන දෙකක් පයින්. ඒක මොකද්ද? දැන් වතුර ටික ඒක ප්‍රතිවිරුද්ධ පැත්තට ඒ උත්තරේ තමයි. ඒක බලන්න 26 ස්ථාන දෙන්න. ඒ උත්තරේ උත්තරේ 6. අනිත් පැත්තව අනිත් පැත්තට කියලා දුන්නොත් මේක දැන් දැන් ඉතින් අපි යන්නේ මේක බිඳුව එක බිඳුවනේ අවුත් දැන් අපිට දැන් තියෙන්නේ අවස්ථාව දෙකක් අනිත් පැත්තට දැන් ආ බිඳු දෙකක් අපිට දෙපාරක් ඉදින් දුන්නේ ඒ චිප් ලෙෆ්ට් එකයි චිප් රයිට් එකයි ඒක ඊළඟට බිට්වයිස් ඕර් එක සාමාන්‍ය ඕගේට් එක ක්‍රියාත්මක වෙන ආකාරය තමයි බිට්වයිස් ඕර් එක ක්‍රියාත්මක වෙන්නේ අපි මේ අර එන් කරා වගේ ඕක කරලා ලැබෙන උත්තරේ හැම වෙලෙම 10 පාදෙන් දාන්න ඕනේ bitwise over එක තමයි ඉස්ස ඕ කරනවා කියලා 10න් ඉස්ස ඕ කරනවා 10න් ඒක එනවා අර කලින් දෙකේ අපි ඉස්ස ඕ කරන්නේ මෙතනදී එතනදී ඕ එක අන්තර යන්නේ දුවයි අපි විතරයි දින්නේ මේක තියෙනවා අතන අපිට හැම වෙලේම උත්තරේ දශම 10 පාදෙන් තමයි මෙතනදී උත්තරේ ලැබෙන්නේ අපිට මේ bitwise operator වලදී bitwise xo එක bitwise xo එකේදී xo එකේදී වෙන්නේ කොහොමද එතනදී අර අපි xo gate එක මත ගන්න කතා xo ගේ ලක්ෂණය මොකක්ද එකක් හරි කොහොමද xo එකේදී එකක් හරි එක වුණ එක අසමාන වුණොත් එක වෙනවා සමාන නම් බිඳුව වෙනවා මෙතන සමාන නම් බිඳුවයි 1යි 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 හරි 30මයි ලැබෙනවා අර විදිහටම 30 ඕ කරන එක වගේම තමයි xo කරන එකත් වගේම සිසිල් පවර් bitwise not එකේදී වෙන්නේ bitwise not මේක bitwise not එකේදී වෙන්නේ Ahora mismo tengo que ver la bitwise not එක වෙනද වෙන 10 not එක බලන්න ඔක සාමාන්‍ය විදිහට මොකද කරන්නේ වෙන 10 ටික භාවිතා වන ආකාරය තියෙනවා. අපි ඔය කතා කරපු ඔක්කොම ටික මෙතන තියෙනවා. හරි? මේ ටික ඔක්කොම ටික තියෙනවා. ඊගාවට. Python වලදී තවත් එකක් තමයි මෙන්න මේ සමාන ලකුණේ භාවිතය පිළිබඳව ඔබට තියෙන අවබෝධය ඔබෙන් පරීක්ෂාවට ලක් වෙනවා. හරි මේ equal sign එක.
මේ equal sign එක ගැන අපි කතා කරේ නැහැ නේ. ඇත්තටම අනිකුත් ඔපරේටර් කතා කරාට සමාන ලකුණ ගැන කතා කරන්නේ නැහැ. මේ සමාන ලකුණ කියන එක හරි ප්‍රබලයි ක්‍රමණිකේ. ඒකේ assignment operator එකක් විදිහට ක්‍රියාත්මක වෙන හැම වෙලේම දත්ත ගමන් කරන්නේ වමේ සිට දකුණින් සිට වමට මේ පැත්තට තමයි යන්නේ හැම වෙලේම right එකට. එතකොට මෙන්න මේක ඔයගොල්ලෝ මතක තියාගන්න Python equal sign එක භාවිත කරලා. එයාගේ එක්ස්පොනන්ෂියල් එක තමයි. දැන් ඔයාලා විචල්ල කීපයකට පරිලකයක් දෙන්න පුළුවන්ද? අපි කියමුකෝ x y z කියලා විචල්යන් තුනක් තියෙනවා. එන්න මේ විචල්යන් සියල්ලම අපිට මම 12 කියලා මම ආදේශ කරන්න ඕනේ. නේද ඒක? ඔබ දෙන්න බෑ නම්. විචල්යන් කීපයකට පරිලකයක් ආදේශ කරන්න බෑ. නම් විචල්යන් කීපයකට පරිලකයක් අපි ආදේශ කරනවා නම් ඒ සඳහා අපි දෙන්න ඕන කොහොමද? එන්න මෙහෙම දෙන්න පුළුවන්. x සමානයි y සමානයි z සමානයි 12. ඔන්න කිසි ගැටලුවක් නැහැ. x ක්‍රම 12 y ක්‍රම 12 z 12. ඒ 12 ඔක්කොම ආදේශ. ඔක අනිත් පැත්ත දෙන්න පුළුවන්. නම් තනියගයක් සඳහා අනිවිචලයක් සඳහා ආගයන් දෙන්න. ඒක දෙන්න පුළුවන්. මේක ඇවිල්ලා කපල් එකක් විදිහට තමයි ගන්න. කපල් ගැන අපි ඉස්සර කතා කරනවා. ගැටලුවක් නැහැ. ඒ විදිහට කපල් එකක් විදිහට ගණන් ගන්නවා මෙතන මේ ගන්න එක. වරහන් දැම්මේ නැතත් මේ කමාවකින් වෙන් වෙලා තියදී මේක කපල් එකක් විදිහට තමයි සලකන්නේ. අපි data structures වල ඉස්සරදී කතා කරනවා Python වල. හරි. එතකොට මේ සමාන ලකුණු භාවිත කරද්දී අනිවාර්යයෙන්ම ඉන්න ඕනේ. මේ බලන්නකෝ a වල අගය 5යි b වල අගය 3යි. a වල අගය 5යි b වල අගය 3යි. මෙහෙම දෙද්දී error එකක් එනවා තියෙනවා. සෙමිකෝලන් එහෙම දුන්නේ නැහැ. එකක් මොකද කියන්නේ? ඒ වගේම තව දෙයක් ඕගොල්ලන්ට මට කියන්න ඕන. ඉතලදී අගයන් දෙද්දී මම කියවනේ දැන් මෙහෙම දෙන්න පුළුවන්. a, b සමානයි 5,6. ඒතර මෙතනදී a ගේ අගය තමයි 5. b ගේ අගය 6යි. බලන්නකෝ. a b ගේ අගය 6යි. a ගේ අගය 5යි. අපිට දෙන්න පුළුවන්. ඒ වගේම හැබැයි මේක බැලන්ස් වෙන්න නැත්නම් a, b, c සමානයි 5,6. මේක බෑ. මේ වට තියෙනවා error එකක් තියෙනවා. ඒ විදිහට ගොඩක් දේවල් තියෙනවා. හැබැයි මෙහෙම දෙන්න පුළුවන්. ඒ සමානයි අපිට කමාවක් දාලා කපල්ලක් විදිහට දෙන්න පුළුවන් නේ. එහෙම කියන්න දුන්නා. එහෙම ගැටලුවක් නැහැ. එහෙම දෙන්න පුළුවන්. හරි කපල් අපි ඉස්සරහ කතා කරන කපල්ස් පිළිබඳව ලිස්ට් සෙට් ෆ්ලෝටින් වැලියු ඒවා පිළිබඳව. හරි. එතකොට ඊගාවට කතා කරද්දී අපි දැන් අපි මේ කතා කරමින් ඉන්නේ සමාන ලක්ෂණ භාවිතය පිළිබඳවනේ. ඊගාවට අපි කතා කරන්න යන්නේ අද දවසේ අවසාන මාතෘකාව ගැන කියන්නේ. එතන වල ආරම්භයේ බේසික් දේවල් ඔයගොල්ලන්ට කතා කරමින් ඉන්නේ. අපි numeric values පිළිබඳව මේකලම කතා කරනවා. ඒ වගේම string value පිළිබඳව කතා කිරීමටයි බලාපොරොත්තු වෙන්නේ. string කියන්නේ මොනවද? string වැදගත් වෙන්නේ මොකද? Python කම්ලේඛනය තුල. අපි string දක්වන්න single quotation එක double quotation භාවිත කරනවා. string කියන්නේ අක්ෂරමය දත්ත කම්ලේඛනය තුල භාවිත කරන අක්ෂරමය දත්තයක ඉලක්කම වුණත් පාවිච්චි කරන්න පුළුවන් string value එකක් විදියට. So string අනිවාර්යයෙන්ම sequential data type එකක් විදිහටයි Python වල සලකන්නේ. single quotation එකකින් හෝ තියෙන්න පුළුවන් මේ වගේ double මේ වගේ ඕනම string value තියෙන්න පුළුවන්. හරිද? string වලදී අනිවාර්යයෙන්ම මේ එක එක individual object එක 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 එළියට ගන්න පුළුවන්. හරිද? මෙයාලා index value වලදී මේ string වල අගයන් index එකකින් අපි call කරන්න පුළුවන්. හැම වෙලේම ගණන් අපි කතා කරන්නේ කම්පියුටර් අපි එකෙන් ගණන් කතා කරාට ගණන් කරන්න පරිගණකයේ ගණන් කරන්නේ හැම වෙලේම එක් බිඳුවේ ඉනවා. ඒතර මෙයා බිඳුව මෙයාගේ ඉන්ඩෙක්ස් එක බිඳුව 1 2 3 4 ආදී වශයෙන් තමයි ඉන්ඩෙක්ස් එන්නේ. අගෙන් අගත්තොත් ඍණ 1 ඍණ 2 ඍණ 3 ඍණ 4 ඍණ 5 ආදී වශයෙන් අගෙන් ඉඳන් එන්නේ. මේ බලන්නකෝ ඒක. ඒත් අපි ස්ට්‍රින්ග් වැලියු එකක් ගත්තොත් මොකද ඒ කියලා විචල්යක් තියෙනවා කියන එක ස්ට්‍රින්ග් වැලියු එක. ඉතින් මේක දක්ව තියෙනවා කම්පියුටර් කියලා. computer computer hardware
computer system. මේ computer system කියන වචනේ මට මේ බලන්න දැන් A ගේ බිඳුව මට කෝල් කරන්න ඕනේ. A ගේ බිඳුව. අපි ඉන්ඩෙක්ස් එක කෝල් කරන්නේ මේ ස්ක්වයර් බ්‍රැකට් තුලින්. ස්ක්වයර් බ්‍රැකට් තුලින් තමයි ඉන්ඩෙක්ස් එක කෝල් කරන්නේ. ඒ අනුව A ගේ බිඳුව C. මම කියනවා C මම C එක කෝල් කරනවා. ඒ වගේම A ගේ මේ බලන්න A ගේ පහ කෝල් කරනවා. පහට මොකද කියන්නේ? T. මොකද? T. අර ඒ වගේ තනියා කියන්න අපිට ගන්න පුළුවන්. බලමු ආදිශය රිමෝට් එකක් ගන්න. ඒකේ පහට T වලට වෙන එකක් ආදිශය. ඒකේ පහට ඒ පහට මම T වෙනුවට මොනවද කියනවා? එරර් එකක් තියෙනවා. type එරර් එකක් තියෙනවා. type එරර් එකක් තියෙනවා. string කියලා කියන්නේ immutable. දුවට පස්සේ වෙනස් කරන්න බෑ. string values immutable. string තමයි. අපිට හැදුවට පස්සේ පසුව වෙනස් කරන්න දෙන්නේ නැහැ. කියන ආදේශ කරන්න බෑ. හැබැයි අපිට මේ වගේ අගයන් කෝල් කරලා ගන්න පුළුවන් string වල. හරි. බලන්නකෝ. මේකේ මට පුළුවන් ස්ලයිසිං කරන්න. ස්ලයිසිං කරන එක අගයන් ගොඩක් ගන්න පුළුවන්. සංඛ්‍යාවක් වෙනවා. ඉන්ඩෙක්ස් එකකින් අගයක් කෝල් කරනකොට මට එතනදී සමසංඛ්‍යාවක් තියෙනවා වෙන සංඛ්‍යාවක් වෙන දෙක. ඒකේ ඍණ දෙක. ඒකේ ඍණ දෙක E. ඒතර ඍණ 1 ඍණ 2. අගේ ඉඳන් තමයි ඍණ සංඛ්‍යා එන්නේ. ඒකලම ඔයාලට කියන්න ඕන වැදගත් දෙයක් තමයි මෙන්න මේ ස්පේස් එකක් යා කැරක්ටර් එකක් විදිහට සැලකෙනවා. මොකද ස්ලයිසිං කරනවා කියලා කියන්නේ අගයන් 50ක් අපිට ගන්න පුළුවන්. ඒකේ මේ ඉඳන් අට දා. ඒකේ කම්පියුටර් කියලා අපිට බිඳුව 1 2 3 ස්පේස් එක ඒක කම්පියුටර් කියලා ඉන්නේ ඒක. හරි. ඒක අන්නේ විදිහට අපිට ඉන්ඩෙක්ස් වලින් කෝල් කරන්න පුළුවන්. හරිද? ඒකට දැන් ඉන්ඩෙක්ස් වලින් කෝල් කරන්න පුළුවන් මේ වගේ රේන්ජ් එකකින් කෝල් කරන්න පුළුවන්. අපිට මේ රේන්ජ් එක දෙන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවා. නම් පහද. කම්පියුටර්. නම් පහද. පහ දක්වා කියන්නේ පහයි කියන්නේ. අග වැලියු එක ගන්න විතර මත කියන පහ දක්වා. අනිත් එක ඒක මේ යම් හිමත් කෝල් කරන්න පුළුවන්. මොකද අකුරක් කරා අකුරක් කියන්නේ. මුල ඉඳන් අග දක්වා දෙකෙන් දෙකට. එතකොට මේක මුල ගත්තා එකක් අතහැරියා m ඉන්ඩෙක්ස් දෙකෙන් දෙකට යනවා u. ඒ විදිහට තමයි එන්නේ. අපිට අග ඉඳන් මොකද ගන්න පුළුවන්? ස්ලයිසිං වෙනවා ස්ලයිස් වෙනවා. අනිත් හරිද? ඒ වගේම අපිට මේක සම්පූර්ණ වචන අනිත් පැත්තට හරවන්න ඕනේ. ඔයගොල්ලන් මෙහෙම දෙන්න. ක්‍රීනේ. මෙතනදී සම්පූර්ණ වචනේ රිවර්ස් වෙනවා. වචන අනිත් පැත්තට හරවන්න. හරි. ඉතින් මම මේ ඔයගොල්ලන්ට අද දවසේ Python වල ආරම්භයක් වශයෙන් කතා කරේ. ඉතින් ඔයගොල්ලන්ට මම ඉස්සරහට මේ සම්බන්ධව සහ තව ගොඩක් දේවල් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයගොල්ලෝ වාර විභාගයට හොඳට සූදානම් වෙන්න ගැටලු විසඳන්න සහ දැන් ඩේටාබේස් පාඩම් කරගන්න තියෙනවා. HTML කරන්න බැරි වුණත් ඒකේ මූලික ටිකට ඒ ටේබල් ලිස්ට් පිටුවකට පින්තූරයක් දාන විදිහ ටේබල් හදන විදිහ ඒ වගේ මූලික දේවල් ටිකවත් බලා ගන්න වෙනවා ඔයාලට. ටර්ම් ටෙස්ට් එක දැන් ඉතාම ආසන්නයි. විතර මහන්සිලා වැඩ කරන්න තමන් හුඟ කාලෙකින් දැන් වාර විභාගෙත් ලිව්වේ නැහැ. ඒ නිසා අනිවාර්යයෙන්ම තමන්ගේ ටාගට් එකට යන වාර විභාගය අතිශය වැදගත්. තමන් ඉන්නේ කොතන තමන්ගේ දැනුම් මට්ටම කොහොමද කියලා බලා ගන්න. ඒ නිසා හොඳට වැඩ කරලා තමන්ගේ ඉලක්කය කරා අනිවාර්යයෙන් යන්න. තමන්ගේ රෑන්ක් එක කොහෙද තියෙන්නේ අන්න ඒ ටාගට් එකට මහන්සිලා වැඩ කරන්න බැරි කියලා දෙයක් නැහැ. මේ තියෙන කාලේ හොඳට ප්‍රමාණවත් ඔයාලගේ ඉලක්කය කරා යන්න.
ඒ නිසා හැමෝටම නිතර මම කියන්නේ තමන්ගේ වැඩ කරන්න අපිට ඉස්සරහට පටන් ගන්න පුළුවන්. ඒක ඕන ගැටලුවක් අරන් ඉන්න පුළුවන් ඔයගොල්ලන්ට. එහෙනම් හැමෝටම සුබ රාත්‍රියක් තමයි. හොඳට පාඩම් කරන්න අද දවසේ ඉඳන්ම තමන්ගේ විභාගය වෙනුවෙන්.